හරි හැමෝටම good evening. මම හිතන්නේ මාව ඇහෙනවා ඇති. අ, what සමන්ති මිස් ඇහෙනව නේද? දර්ශනි මිස් ඉන්නව නේද? ඉන්නවා සර්. ඕකේ. හරි. එහෙනම් අපි ස්ටාර්ට් කරමු. පොදු ස්කෝලෙන් ඔයාලට අරගෙන එන්න තවත් එක් ෆ්‍රී දේශනයක් තමයි අද දවසේ පැවැත්වෙන්නේ. ඉතින් අපි අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සමාජ පුනරුත්ථාපනය සම්බන්ධයෙන්. ඉතින් සමාජ පුනරුත්ථාපනය සම්බන්ධයෙන් මොන වගේ දේවල්ද ඔයාලට වැදගත් වෙන්නේ කියලා අපි අද දවසේ කතා කරමු. ඉතින් හැමෝටම ආරාධනා කරනවා සජීවීව අපේ දේශනයත් එක්ක සම්බන්ධ වෙන්න. මොන හරි ගැටලු තියෙනවා නම් chat box එක හරහා හරි මයික් එක ඔන් කරලා හරි ඔයාලට යොමු කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් එහෙනම් මම ආදරෙන් ආරාධනා කරනවා අපේ අද දේශකතුමිය දර්ශනී මල්කාන්ති දේශකතුමියට ඔබ වෙනුවෙන් මේ සමාජ පුනරුත්ථාපනය ගැන අද දවස තුල කතා කරන්න එතුමිය මම ආදරෙන් ආරාධනා කරනවා. බොහොම ස්තුතියි. බොහොමත්ම ස්තුතියි සර්. සම්බන්ධ වෙනා ඉන්න හැමෝටම සුබ දවසක්. අද මාතෘකාව විදිහට මම කතා කරන්නේ සමාජ පුනරුත්ථාපනය සම්බන්ධයෙන්. ඔයගලන්ට අදහසක් තියෙනවද කාට හරි සමාජ පුනරුත්ථාපනය සම්බන්ධයෙන්? නම කියනකොට සමහර විට සමාජ පුනරුත්ථාපනය කියනකොට ඔයගලන්ට දැනෙනවා ඇති මොකක් හරි සමාජයේ සම්බන්ධ වැඩසටහනක් කියලා. මම මුකුත් අදහසක් තියෙනවද කාගේ හරි? හරි අපි පටන් ගමු. සාමාන්‍යයෙන් සමාජ පුනරුත්ථාපනය කියලා කියන්නේ සමාජයේ සම්බන්ධ කරගෙන පුද්ගලයෙක්ව නැවත යථා තත්වයට පත් කරනවා කියන එක තමයි මේකෙදි අපි දැන් ගොඩක් වෙලාවට සමාජ පුනරුත්ථාපනය ගත්තාම අපි මත්ද්‍රව්‍ය ඇබ්බැහිවීම විතරක්ම ගන්නෙ නැහැ. යම් කිසි රෝගී තත්වයක්, එහෙම නැත්නම් යම් කිසි පිළිකාකාරක තත්වයක්, එහෙම නැත්නම් මොනවා හරි ආබාධයක් සමහර විට මොනවා හරි දේවල් පුද්ගලයාට සමාජගත වෙන්න බැරි සමාජයෙන් වෙන් වෙලා සමාජයට ගැලපෙන්න බැරි යම් කිසි දෙයක් සමහරට සිරගත වීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයා සමාජ විරෝධී දෙයක් කරපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේ කෙනෙක් කොහොමද නැවත සමාජගත වෙන්නේ කියන එක තමයි මේකෙදි කතා කරන්නේ. මේක පුනරුත්ථාපනය කියන එකෙන් ඔයගොල්ලෝ අදහසක් ගන්න එපා. මත්ද්‍රව්‍ය නිවාරණයක් විතරක්ම මේකෙන් වෙනවා කියලා. මේක එහෙම දෙයක් නෙමෙයි. සමාජ පුනරුත්ථාපනය කියන්නේ ඕනම කෙනෙකුට සමාජයට මුහු වෙන්න බැරුව යම්කිසි ගැටලුකාරී තත්වයක ඉන්න කෙනෙක් නැවත සමාජගත කිරීමේ ක්‍රියාවලියක්. ඒකෙදි අපි නිර්වචනයක් විදිහට මම දාලා තියෙනවා යම්කිසි ඇබ්බැහියක්. එහෙම නැත්නම් ස්නායු ආබාධයක්. එහෙම නැත්නම් ඇබ්බැහි වීමක් හේතුවෙන් සමාජයෙන් වෙන් වෙලා. එහෙම නැත්නම් සමාජයට ගැලපෙන්න බැරුව ගැටලුවකට මැදි වෙලා ඉන්න පුද්ගලයෙක්ව නැවත සාර්ථකව සමාජගත කිරීමේ ක්‍රියාවලියක්. ඒකෙදි එයාගේ කායික සෞඛ්‍ය ජීව විද්‍යාත්මක සහාය කියලා කිව්වේ මම. එතකොට මනෝවිද්‍යාත්මක සහාය, මානසික සෞඛ්‍ය, සමාජීය ක්‍රියාකාරීත්වය මේ හැමදේම යථා තත්ත්වයටපත් කිරීම තමයි අපි කරන්නේ. ඒ සඳහා පුද්ගලයා සවිබල ගැන්වීම සමාජයේ සහයෝගය සහිතව සිදු කරන එකක් තමයි සමාජ පුනරුත්ථාපනය කියලා කියන්නේ. ගොඩක් වෙලාවට ඕගොල්ලොන්ගේ සමාජය ඔයගොල්ලෝ දකින්න ඇති සිරගත වෙච්ච කෙනෙක්. එහෙම නැත්නම් සමාජයට නොගැලපෙන යම්කිසි දෙයක් කරපු කෙනෙක්. එහෙම නැත්නම් යම්කිසි මොනවා හරි ගැටලුකාරී තත්වයක් තියෙන කෙනෙක්. ඒ කියන්නේ ඔයාලා සමහර වෙලාවට අපි හිතමුකෝ යම් සමාජ මට්ටමක ජීවත් වෙච්ච කෙනෙක්. හැබැයි එයාට යම්කිසි ගැටලුවක් නිසා ඒ සමාජ තත්ත්වය අහිමි වෙනවා. එයාගේ මිතුරන් අහිමි වෙනවා. එයාට ඒ සමාජ තත්ත්වයට ගැලපෙන්න බැරි වෙනවා. එතකොට ඒ වගේ අවස්ථාවකදී පුද්ගලයා සමාජයෙන් කියන්නේ කොන් වෙනවා කියන එක කොන් වෙනවා හෝ එහෙම නැත්නම් එයා සමාජය අත්හරිනවා. එතකොට ඒ වගේ තත්වයකදී උනත් නැවත පුද්ගලයා සමාජගත කරන්න
අපිට සමාජ පුනරුත්ථාපනය අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ එයා කලින් ගත කරපු සාමාන්‍ය ජීවිතය ගත කරන්න අපි යාට උදව් කරන්න වෙනවා. සාමාන්‍ය සමාජෙදි මොනවා හරි ගැටලුවකට මුහුණ දුන්නාම පුද්ගලයාට එන ලොකුම දේ තමයි පසුතැවිල්ල. පසුතැවිල්ල යාට නිന്ദා අපහසත් එක්ක යාට නැවත සමාජගත වෙන්න බැරි වෙනවා. ඒකෙදි තමයි අපිට මේ ක්‍රියාවලියක් අවශ්‍ය වෙන්නේ මේ පුද්ගලයාව සාර්ථකව සමාජගත කරන්න. පැහැදිලිද ඔයාලට? අපි සමාජයක් විදිහට ඔව් සමාජයක් විදිහට කෙනෙක් අපි හිතමුකෝ සිරගත වෙලා හරි මානසික මොකක් හරි මානසික ගැටලුවකට ප්‍රතිකාර අරන් හරි එහෙම නැත්නම් යම් මොකක් හරි ආබාධිත තත්වයකින් හරි යම් ඇබ්බැහිවීමක් හේතුවෙන් හරි මේ පුද්ගලයා වෙන තැනක පුනරුත්ථාපනය වෙලා අපේ සමාජයට එනවා. සිරගත වෙලා කෙනෙක් එනවා කියලා කියමුකෝ. ඒක ගොඩක් ගැළපෙනවනේ. එතකොට සිරගත වෙලා එන පුද්ගලයෙක් අපි අපේ සමාජයට ගන්නවද? එකපාරට අපි අපේ සමාජයට ගන්නවද? දැන් ඔයගොල්ලෝ පෞද්ගලිකව හිතලා බැලුවොත් දැන් අපි සාමාන්‍ය දෙයක් කියන්නම් විවාහයක් කියමුකෝ. අපි දැන් විවාහයකට හරි එහෙම නැත්නම් අපේ දරුවන්ට සමාජ සම්බන්ධතා ගොඩනංවන්න හරි අපි ඒ වගේ යම් කිසි ගැටලුවක් තියෙන පවුලක් එක්ක ගනුදෙනු කරද්දී කොහොමද ඔයගලන්ගේ අදහස? ඔයගලන්ට මොකද හිතෙන්නේ? අපි යම් කිසි අධ්‍යාපනයක් ලබා ගත්ත අය අපි හැමෝම. එතකොට අපි කොහොමද මේ වගේ පුද්ගලයෙක් ගැන අපි එකපාරට අපිට එන සිතුවිල්ල මොකද්ද? මොකද හිතෙන්නේ ඔයාලට? සැක කරන්න පොඩ්ඩක් සැකයක් ඇති වෙනවා යාගෙන. අනිවාර්යෙන් ගොඩක්ම ස්තුතියි සාර්ථක උත්තරයක්. ඇත්තටම අපි එයා දිහා සැකෙන් බලන්නේ. අපි එයාව ලේබල් කරලා බලන්නේ. අපි මේ පුද්ගලයාව අපේ සමාජයට ඉක්මනට ගන්නෙ නෑ. අපේ සම්බන්ධතා ජාලයට අපි මෙයාව ඉක්මනින් ඇතුල් කරගන්නේ නෑ. මොකද අපි දන්නේ නෑ මේ පුද්ගලයා ඇත්තටම හැදිලාද ඇවිල්ලා ඉන්නේ. මේ පුද්ගලයා තාමත් අර ගැටලුකාරී තත්වයේදී ඉන්නේ. අපි මේ පුද්ගලයාව ඉක්මනින් අපේ සමාජ සම්බන්ධතාවලට ගන්නෙ නැහැ. බොහොමත්ම හරි. ඒක තමයි අපි මේ සමාජ පුනරුත්ථාපනය හරහා මේ පුද්ගලයාව සමාජගත කරවන්න උත්සාහ කරන්නේ. ඒ වගේ තත්වයක් එක. දැන් අපි ඒ පුද්ගලයාව සමාජ සම්බන්ධතාවලට ගන්නේ නැහැ වගේම තමයි ඒ පුද්ගලයාටත් අනිත් අයත් එක්ක සමාජ සම්බන්ධතා පවත්වන්න බයයි. මොකද හේතුව ඒ පුද්ගලයා දැන් හැදිලා හිටියත් එයා හොඳ තත්වයේ හිටියත් එයාගේ ගැටලුකාරී තත්වයේ නැතත් එයා සමාජයට මුහු වෙන්න බයයි. එයාට යම් කිසි හිතරිදෙන දෙයක් කියයිද? එයාව සමාජයෙන් කොන් කරයිද? එතකොට මාව පිළිගනීද කියන තත්වයක් එයාත් ඒ තත්වෙන් පෙළෙනවා. එතකොට මේ දෙපැත්තම අපි වගේම ඒ පුද්ගලයාත් යම් කිසි පීඩන තත්වයක ඉන්නේ. එතකොට මේ දෙකොටසම තේරුම් අරගෙන අපි සමාජ සම්බන්ධතා ගොඩනගා ගන්න තමයි අපි මේ සමාජ පුනරුත්ථාපනය භාවිතා කරන්නේ. අපි කෙටියෙන්ම කිව්වොත් මම දැන් ඔයගොල්ලන්ට මං හිතන්නේ PDF එකේ ඉඩ තියලා තියෙනවා. මම සියලුම දේවල් දැම්මේ නැහැ. හේතුව අපි යම් කිසි දෙයක් දැන් ඇත්තටම PDF එකක් අපි හැමෝම දැන් PDF දෙනවනේ. එතකොට ගොඩක් වෙලාවට අපි පුරුදු වෙලා ඉන්නවා PDF එකේ හැම කරුණක්ම තියෙනවා. එතකොට අපි ගොඩක් වෙලාවට අපේ මතකයට අපි ආපහු බලන තත්වයකට ගන්නෙ නෑ මේ PDF එක. ඒ කියන්නේ අපිට හැමදේම දීලා තියෙන නිසා මම සාමාන්‍යයෙන් එහෙම කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට මම ඉඩ තියලා තියෙන්නේ ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ අදහසින්. ඕගොල්ලන්ට තේරෙන දෙයක් තියෙනවා නම් ඕගොල්ලන්ට වැදගත් දෙයක් තියෙනවා නම් ඕගොල්ලන්ට ඒකෙදි ලියා ගන්න පුළුවන්. ඒක ලියනකොට මං හිතන්නේ ඕගොල්ලන්ගේ මොළයට යන සම්භාවිතාවය වැඩි. ඒ නිසා තමයි මම ඉතුරු කරේ සරලව කිව්වොත් පුද්ගලයෙකුට නැවත සමාජයට හොඳින් ගැලපෙන්න දෙන උදව්වක් තමයි මේ සමාජ පුනරුත්ථාපනය කියලා කියන්නේ. මේකෙදි අපි ජීව විද්‍යාත්මක සහාය එයාට ලබා දෙනවා. මොකද එයාට ප්‍රතිකාර අවශ්‍ය වෙන්න පුළුවන්. දැන් මානසික රෝගී තත්වයක ඉන්න කෙනෙක් නම් අපිට මානසික රෝගී තත්ත්වයට එයාට ප්‍රතිකාර දිගින් දිගටම අවශ්‍ය වෙනවා. එතකොට ඒ ප්‍රතිකාර ටික එයාට දෙන්න ඕනේ. එතකොට ඒ රැකවරණ එයාට ඒක අපිට නතර කරන්න බෑ. ඊගාවට අවශ්‍ය වෙනවා මනෝවිද්‍යාත්මක සහාය. උපදේශනය අවශ්‍ය වෙන්න පුළුවන්. මොකද මේ පුද්ගලයාට එකපාරට සමාජයට මුහු වෙන්න බෑ. මෙයාගේ යම් චිත්ත වේග ගැටලු තියෙන්න පුළුවන්. එතකොට අපි යාට මනෝවිද්‍යාත්මක සහායත් ලබා දෙනවා. ඒ වගේම අපි
එයාට පුළුවන් සමාජ සම්බන්ධතා, සමාජීය සහාය. එතකොට ඒක රැකියාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පවුලේ අයගේ සහයෝගය වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් එයා කැමති පවුල් පරිසරයක් හරි වටා පිටාවක් හරි එයා කැමති පරිසරයක එයා ඉදිරි ජීවන රටාව එයාට ගෙනියන්න හැඩගස්සන තැනක් වෙන්න පුළුවන්. එයා කැමති විශේෂයෙන් මේකෙදී අපි ගොඩක් වෙලාවට උත්සාහ කරන්නේ මේ සේවාලාභියාගේ කැමැත්ත තමයි මුල් තැන දෙන්නේ. සමහර වෙලාවට එයා ගෙදර ඉන්න එක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. එයා සමහර විට එයාගේ වෙන නෑදෑ ගෙදරක් තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් එයා වෙනමම බෝඩිමක් හරි එහෙම නැත්නම් එයා වෙනමම රැකවරණය ගන්න තැනක් තෝරගන්න පුළුවන්. ඒ මොන තැනකදී වුණත් අපි යාට මේ සහායවන් තුන අරන් දෙන්න වෙනවා. විශේෂයෙන් මේකෙදි සමාජීය සහාය කියලා මම අදහස් කරන්නේ පවුලේ සහයෝගය. එතකොට මේ අංශ තුන අනිවාර්යෙන් මේකට සම්බන්ධ වෙන්න ඕනේ. එතකොට ඒකෙදි තමයි ගොඩක් වෙලාවට මෙයාට අවශ්‍ය ආත්ම විශ්වාසය වැඩි කිරීම, අධ්‍යාපනය, කුසලතා වැඩි දියුණු කිරීම, රැකියා අවස්ථා සම්බන්ධ කිරීම, එතකොට නව සමාජ සම්බන්ධතා නිවැරදිව ගොඩනැගීම මේ වගේ දේවල් අපිට ලබා දෙන්න පුළුවන්. ඕගොල්ලන්ගේ මොනවා හරි අදහසක් තියෙනවද? තව මොනවද අපිට මේගොල්ලෝ වෙනුවෙන් කරන්න පුළුවන්? මේගොල්ලන්ගේ මේ අසාමාන්‍ය චර්යාව නිවැරදි කිරීමට අවශ්‍ය ඕනම දෙයක් අපිට දෙන්න පුළුවන්. මොනවද තව පුළුවන් අපිට මේ කරන්න? හොඳයි. අපිට එයාට අවශ්‍ය කරන සහයෝගය ලබා දෙන්න පුළුවන්. ඒක විවිධාකාර ක්‍රමවලින් අපිට ලබා දෙන්න පුළුවන්. අපි ඉදිරියේදී කතා කරමු මේ ක්‍රමවේද මොනවද කියලා. කෙටියෙන්ම කිව්වොත් පුද්ගලයාගේ මේ අසාමාන්‍ය චර්යාවෙන් මිදිලා එයාට නිවැරදිව පරිසරයත් එක්ක කටයුතු කරන්න, සමාජයත් එක්ක කටයුතු කරන්න අවශ්‍ය සහයෝගය ලබා දීම තමයි මේකෙදි කරන්නේ. කාගේ හරි මයික් එකක් මේ අන්මියුට් වෙලා චුට්ටක් බලන්න. හරි. ඒකෙදි අපිට ගොඩක් වෙලාවට මේ පුද්ගලයාට යම් කිසි පාලනයක් කරන්න සිද්ධ වෙන්න පුළුවන්. යම් කිසි ප්‍රතිකාර ටිකක් අවශ්‍ය වෙන්න පුළුවන්. අවශ්‍ය සහාය විවිධ මට්ටමින් සහාය අවශ්‍ය වෙන්න පුළුවන්. ඒකෙදි අවබෝධයත් එක්ක මේ හැමදේම අපි යාට අවශ්‍ය විදිහට ගලපලා තමයි පවුලත් එක්ක එකතු වෙලා මේ සමාජයේ මැද්දේ මේ පුද්ගලයාව පුනරුත්ථාපනය කරන්නේ. මේකෙදි පුනරුත්ථාපනය කරන කොටස් දෙකක් තියෙනවා. කොටස් දෙකක් කියන්නේ මේ පුනරුත්ථාපනය මම මුලදී කිව්වා මත්ද්‍රව්‍ය භාවිතයෙන් මිදිලා නේවාසිකව පුනරුත්ථාපනය වෙන පුද්ගලයෙකුට ඇවිල්ලා මේ සමාජ පුනරුත්ථාපනය වෙන්න පුළුවන්. තව ඊට අමතරව සිරගත වෙලා ආපු කෙනෙකුට මේ පුනරුත්ථාපනය වෙන්න පුළුවන්. ඊට අමතරව ඕගොල්ලෝ දන්නවා යම් වැරදි ලිංගික චර්ය. දැන් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්නවා යම්කිසි මොනවා හරි ඇබ්බැහියක් යම්කිසි ලිංගික චර්යාවක් වෙන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ සමාජයේ දන්නවා ওই දර්ශන කාමුකත්වය, ප්‍රදර්ශන කාමුකත්වය, ඒ වගේ දේවල් තියන අය ඉන්නවනේ අපිට මුණ ගැහෙනවනේ. මම හිතන්නේ ගොඩක් අය දන්නවා, දකින්නවා. එතකොට මේ වගේ කෙනෙක් සාර්ථකව සමාජගත කිරීමේ ක්‍රියාවලියක් වෙන්නත් පුළුවන්. එතකොට සියලුම මොනවා හරි සමාජයට විරුද්ධ යම්කිසි ක්‍රියාවකට ගොදුරු වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. තව ඊට අමතරව හදිස්සි අනතුරු, ආබාධිත තත්ත්ව, ඒ වගේ අංග විකල වීම, විකෘති වීම සමහරු ඉන්නවා මූණ සමහර විට යම්කිසි හදිස්සි අනතුරක් හේතුවෙන් තමන්ගේ මූණ එළියට යන්න බැරි තරමට ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. එතකොට එයා සමාජයේ සම්බන්ධතා ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. සමහරට ලස්සනට හිටපු කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ තත්වයකදී එයා සමාජ සම්බන්ධතා ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. මාව කොන් කරයි, මාව සමාජයට ගන්න එකක් නැති වෙයි. ඒ වගේ අදහස් එක්ක මෙයා මානසික රෝගී තත්වයකට ලක් වෙන්න පුළුවන්. මෙයාට සමාජගත වෙන්න බැරුව. එතකොට ඒ වගේ අයටත් මේ සමාජ පුනරුත්ථාපනය අපිට ගන්න පුළුවන්. ඊගාවට අපිට මානසික ගැටලුවකට ප්‍රතිකාර ගත්ත කෙනෙක්. ඒ වගේ කෙනෙකුටත් අපිට මේක යොදව ගන්න පුළුවන්. ඊළඟට දැන් අපි සමහරු ඇත්තටම ශක්තිමත් ශාරීරික ශක්තියෙන් හොඳ තත්වයක ඉන්නව වෙන්න පුළුවන්. හැබැයි මෙයාලා කොච්චර ශක්තිමත් වුණත් සමාජයේ ඉදිරියේ අසරණ වෙන්න පුළුවන්. ඒකට හේතුව අර ඉස්සෙල්ලා කලින් කෙනෙක් කිව්වා වගේ අපි සැකෙන් බලන්නේ. අපි ලේබල් කරලා බලන්නේ. එතකොට ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඕගොල්ලෝ අපි හැමෝම දැන් අසනීප වෙලා ඉන්න වෙලාවක
අපි රෝහලකට ලෙඩෙක් බලන්න ගියොත් එහෙම නැත්නම් අසනීප වෙලා ඒ ලෙඩාව පාරේදී අපි මුණ ගැහුණා කියන්නකෝ. එතකොට ගොඩක් වෙලාවට අපි දන්නවා සමහර අය කතා කරන වචන වලින් මේ රෝගියා ඇත්තටම රෝගියාගේ මානසික මට්ටම පහළ වැටීමක් වෙනවා. සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්න විදිහට ඕගොල්ලෝ කියන්න බලන්න සාමාන්‍යයෙන් කෙනෙකුගේ හිත රිදෙන අපි ලෙඩෙක් බලන්න ගිහිල්ලා අපි ඒ ලෙඩාට කතා කරන වචනකින් ඒ ලෙඩා මානසිකව බිඳ වැටෙන්න පුළුවන්. ඒ වගේ පුංචි දෙයක් කියන්න පුළුවන්ද බලන්න. ඔයාලා හිතන විදිහට. මේ සේලෙගේම තිබුණු කෙනෙක් දැන් මැරුණා කියලා කිව්වොත් කලින් වෙන කෙනෙක් මැරිලා තියෙනවා වගේ කියලා. එහෙම කියන්න පුළුවන්. නැත්නම් කියන්න පුළුවන් අනේ ඔයා කැත වෙලා නේද? ඔයා කෙට්ටු වෙලා අපි ගොඩක් වෙලාවට ඒ වගේ දේවල් දකිනවා. දෙදෙක් බලන්න ගිහිල්ලා කියනවා අනේ ඔයා කොච්චර ලස්සනටද හිටියේ. බලන්න ඔයාගේ හැටි ඔයා හොඳටම කෙට්ටු වෙලා ඒ වගේ දේවල් අපි කියනවා දකින්නේවා ගොඩක් තියෙනවා. එතකොට මේ පුද්ගලයා ඇත්තටම බොහොම අමාරුවෙන් ජීවිතේ ගොඩනගාගෙන යන්නේ. බොහොම අමාරුවෙන් ලෙඩ සමහර වෙලාවට තියෙන ආබාධයත් එක්ක සටන් කරලා එයා බොහොම අමාරුවෙන් තමයි මේ ජීවිතේ මේ අල්ලගෙන යන්නේ. එතකොට ඒ වගේ වෙලාවකදී හැබැයි අපේ සමාජේ සමහරු අතින් මේ වගේ දේවල් වෙන්න පුළුවන්. එතකොට දැන් සිරගත වෙලා ආපු කෙනෙක්ගෙන් අහන්න පුළුවන් අයියෝ ඔයා හිරේ ගියා නේද? අපරාධ ඔයාට තව ටිකක් ඉවසන්න තිබුණා. මේ අපරාධ පුතේ ජීවිතේ ඒ වගේ දේවල් කියන්න පුළුවන්. ඕනම කෙනෙක් අතින් ඒ වගේ වචන කියවෙන්න පුළුවන්. හැබැයි මේ පුද්ගලයා මානසිකව ලොකු ශක්තියක් නැහැ මේ පුද්ගලයාට මේකට උත්තර දෙන්න. මෙයා තාමත් ඉන්නේ අර පීඩණයෙන්. එතකොට මෙයා මානසිකව ඉක්මනින් ආපහු හින මට්ටමකට වැටෙන්න පුළුවන්. ඒකෙදි මේ පුද්ගලයා සාර්ථකව සමාජගත කිරීමේ ක්‍රියාවලියට මේ සමාජ පුනරුත්ථාපනය වඩා වැදගත් වෙනවා. ඒ වගේම මේකේ තව කොටසක් ඉන්නේ. යම්කිසි පුද්ගලයෙක් යම්කිසි රෝගී තත්ත්වයක් තියෙනවා. අපි හිතමුකෝ ෆෝන් ඇඩික්ෂන් එකක් තියෙනවා. එහෙම නැත්නම් ඩ්‍රග් ඇඩික්ෂන් එකක් තියෙනවා. යම්කිසි සුළු මානසික ගැටලුවක් තියෙනවා කියලා. මේ පුද්ගලයාට පුනරුත්ථාපනය වෙන්න යන්න කැමති නැහැ. හේතුව සමහර විට ඉන්න පෞල් පරිසරයේ වෙන්න පුළුවන්. නැත්නම් මේ පෞලෙන් මෙයාට ගැලවිලා යන්න බෑ. මොකද සමහර විට පෞලේ වගකීම් එයා වෙන්න පුළුවන්. රැකියාව කරන්න එයා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පෞලේ දරුවෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පෞලේ මෙයා මේ පෞලට අවශ්‍යයි. මෙයා මේ පෞලෙන් ගැලවෙන්න බෑ. එතකොට මෙයාට වෙන තැනකට ගිහිල්ලා පුනරුත්ථාපනය වෙන්න බෑ. යම්කිසි ඇබ්බැහි වීමක් තිබුණත් මෙයාට පුනරුත්ථාපනය වෙන්න අවස්ථාවක් නැහැ. මෙයාට යන්න බෑ. එතකොට ඒ වගේ කෙනෙකුට ඒ වගේ එහෙම අනිත් එක හොඳ සමාජ සම්බන්ධතා තියෙන කෙනෙකුට සමහර විට හොඳ යාළුවෝ හොඳ පෞල් පරිසරයක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන් මුදල් තියෙන කෙනෙක් වෙන්න පුළුවන් පිරිස ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒතර මේ වගේ කෙනෙකුට මේ සම්පත් පරිසරය කියන්නේ උදව් කරන්න තියෙන පරිසරය වැඩි නම් එතකොට එයාට පුළුවන් යම්කිසි ආයතනයකට නොගිහින් යම්කිසි පුනරුත්ථාපන මධ්‍යස්ථානයකට නොගිහින් එයාට පුළුවන් සමාජයේ ඉඳගෙනම පුනරුත්ථාපනය වෙන්න. ඒකෙදි ගොඩක් වෙලාවට එයාට පුළුවන් එයාගේ ආත්ම ශක්තියක් තියෙනවා නම් මට මේක කරන්න ඕනේ. මට මේක කරන්න පුළුවන්. මට මේ පවුල ඇතුළෙම ඉඳගෙන මගේ මේ ඇබ්බැහිය නවත්ත ගන්න පුළුවන්. මගේ මේ ආබාධිත තත්ත්වයෙන් මට ගොඩ එන්න පුළුවන් කියන ආත්ම ශක්තිය දැඩිව තියෙනවා. එතකොට එයාට පුළුවන් මේ සමාජෙ මැද්දේ ඉඳගෙනම පවුල මැද ඉඳගෙනම පුනරුත්ථාපනය වෙන්න. ඒකෙදි මූලිකවම මේ පුද්ගලයාගේ ආකල්ප අපි බලන්න ඕනේ. ඇත්තටම මේ පුද්ගලයාට මේම ඔව් මොනවා හරි ගැටලුවක් තියෙනවද? නෑ නේද? පැහැදිලි නැති තැනක් තියෙනවා නම් කියන්න. ඔයාලා කියන එක මට කැඩි කැඩි ඇහෙන්නේ. ඔයගලන්ට පැහැදිලි නේද? පොඩි එරර් එකක් යනවා. පැහැදිලි වැහෙනව නේද? ඇහෙනවා මිස්. හරි. thank you. එතකොට මේ වගේ සමාජ සම්බන්ධතා තියෙන කෙනෙක්. දැන් අපි සාමාන්‍යයෙන් පොදුවේ හිතුවොත් අපි අපේ පවුලේ කෙනෙක් ආබාධිත තත්වයකටපත් වුණොත්, එහෙම නැත්නම් ස්නායු ආබාධයකට ලක් වුණොත්, යම් කිසි ඇබ්බැහි වීමක් යම් මට්ටමක මුදව ගන්න පුළුවන්.
එතකොට ඒ මට්ටමේ ඇබ්බැහි වීමකට ලක් වුණොත් ගොඩක් වෙලාවට අපි පුනරුත්ථාපන මධ්‍යස්ථාන වලට මේගොල්ලන්ව යොමු කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවකදී අපිට අර මේ කිව්ව සමාජ පුනරුත්ථාපනය එයාගේ පවුල තුලම තියාගෙන අපිට කරන්න පුළුවන්. ඒකටත් මේ පුනරුත්ථාපනයේ ක්‍රමය යොදා ගන්න. මම කියපු එක පැහැදිලි ඇති. පුනරුත්ථාපනය වෙලා එහෙම නැත්නම් සිරගත වෙලා යම්කිසි ආබාධිත තත්වයකට ලක් වෙලා යම්කිසි ඇබ්බැහි වීමකට ලක් වෙලා පුනරුත්ථාපනය වෙලා එන කෙනෙකුටත් සමාජ පුනරුත්ථාපනයේ වැදගත් වෙනවා නැවත සමාජගත වෙන්න. ඒ වගේම මොනවා හරි ඇබ්බැහියක් යම්කිසි ආබාධිත තත්වයක් යම්කිසි සමාජයට නොගැලපෙන ක්‍රියාවක් කරලා නැවත සමාජගත වෙන්න ඒ කෙනාටත් මේ සමාජයේ මැද පවුල මැද ඉඳගෙන මේ සමාජ පුනරුත්ථාපනය තුලින් සමාජගත වෙන්න පුළුවන්. ඒ දෙකොටසටම මේ ක්‍රමය ගැලපෙනවා. හැබැයි වෙනස තියෙන්නේ අපි යම්කිසි ආබාධයක් ඇබ්බැහි වීමක් හේතුවෙන් පුනරුත්ථාපනය වෙලා ආපු නැති කෙනා. ඒ කියන්නේ එයා මුලින් ඉඳන්ම අපි සමාජය තියාගෙන පුනරුත්ථාපනය කරනකොට එයාට අපි චුට්ටක් වැඩිපුර යම් ක්‍රමවේදයක් කරන්න වෙනවා. ක්‍රමවේදයක් එයා වෙනුවෙන් ගොඩනගන්න වෙනවා. හේතුව එයා යම් වෙන තැනක ඉඳලා පුනරුත්ථාපනය වෙලා ආපු කෙනෙක් නෙමෙයි. එතකොට එයාට අපි මුලින් ඉඳන්ම පුනරුත්ථාපනය කරන්න වෙන්නේ පවුලේ ඇතුලේ තියාගෙන. එතකොට පවුලේ සහයෝගයත් එක්ක අපිට යම් ටිකක් ඔහුව පාලනය කරන යම් ක්‍රියාදාමයන් අපිට ගන්න වෙනවා. ඒකෙදි පුනරුත්ථාපන මනෝවිද්‍යාඥයන් ක්‍රම දෙකක් ඔයාලට හඳුන්වලා දීලා තියෙනවා. පළවෙනි ක්‍රමේ තමයි උග්‍ර සත්කාර. මම හිතන්නේ PDF එක චුට්ටක් ඒක උඩට යවන්න. උග්‍ර සත්කාරය කියනකොට මම හිතන්නේ ඕගොල්ලන්ට ඒ වචනේ කියනකොට මොනවා හරි දැනෙනවද? උග්‍ර සත්කාරයක් කියනකොට අදහසක් එනවද? මොනවා හරි පීඩන තත්වයක් එහෙම වගේ අදහසක් එනවද? නම ඇහුවම එහෙම නෑ නේද? ඔව් මේකෙදි යම් කිසි තමන්ගේ දෛනික ක්‍රියාකාරකම් යම් සිතන් තමන්ගේ මෙතෙක් කල් පවත්වගෙන ආපු ක්‍රියාකාරකම් යම් කිසි ක්‍රියාව කියන්නේ යම් කිසි මේ රැකවරණයක් යටතේ අධීක්ෂණයක් යටතේ තමයි සිදු කරන්න වෙන්නේ යම් කිසි පාලනයක් කරන්න වෙනවා. අපි හිතමුකෝ ඇබ්බැහි වෙච්ච තරුණ දරුවෙක් කියලා. මේ දරුවා කැමති මේ දරුවට ඕන මේ පුරුද්දෙන් මිදෙන්න. මේ දරුවා කැමති නෑ හැබැයි පුනරුත්ථාපනය වෙන්න. එතකොට එයා කැමති පවුල ඇතුළෙම ඉඳන් එයාගේ මේ චර්යාවෙන් මිදෙන්න. එතකොට මේ අම්මා තාත්තා කැමතිත් නැහැ මෙයාව පුනරුත්ථාපන මධ්‍යස්ථානයකට යවන්න. එතකොට මේ අභියෝගේ ජය ගන්න නම් මේ දරුවව අපි යම්කිසි රාමුවකට ගන්න ඕනේ. මේ දරුවව ලිහිල් විදිහට හදන්න බෑ. ඒකට හේතුව මෙයා මේ යම්කිසි ඇබ්බැහියකින් මුදවන්න නම් මෙයාට යම්කිසි අපි පාලනය කරපු තැනකට මෙයාව ගේන්න ඕන. මොකද හේතුව මෙයාට නිදහස දුන්නොත් මෙයා මේ නවත්වනවා කියන ක්‍රියාවලියට ගැටලු මතුවෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි දැන් අපි හිතමු එයා කලින් වගේ එයා යාළුවෝ ආශ්‍රය කරනවා නම් එයා නිතර එළියට යනවා නම් එතකොට එයාට මේ ඇබ්බැහියෙන් ගැලවෙනවා කියන එක සමාජගත වෙද්දී මෙයාට මේක වළක්ව ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා අපි මේ උග්‍ර ප්‍රතිකාරයේදී උග්‍ර සත්කාරයේදී අපි මේ සේවාලාභියව එයා බලාපොරොත්තු වෙන ප්‍රතිඵලයට අරන් යන්න නම් තරමක් තද රැකවරණයක් දෙන්න වෙනවා. යම්කිසි පාලනයක් දෙන්න වෙනවා. ඒකෙදි මේ පාලනය පවුලේ අයත් එක්ක. දැන් අපි හිතමුකෝ ෆෝන් ඇඩික්ෂන් එකක් කියලා. එතකොට ෆෝන් ඇඩික්ෂන් එකක් තියෙන කෙනෙක්ගේ ඇතුලේ අපි මේ සමාජ පුනරුත්ථාපන. මෙයා පුනරුත්ථාපන ක්‍රියාවලියකට ලක් කරනවා නම් අනිත් අයටත් gedera ඉන්න. ඒගොල්ලන්ටත් මෙයා ඉදිරියේ ෆෝන් වැඩිපුර යූස් කරන්න බෑ. එතකොට මෙයාගේ ඇබ්බැහිය එයාට අවශ්‍ය වෙන විදිහට එයාට ඒක දැනෙන විදිහට එයා ඉස්සරහා හැසිරෙන්න බෑ. ඒ වගේ යම් පාලනයක් ඒක ඒ පුද්ගලයා වෙන්න පුළුවන්. ඒ පුද්ගලයා වෙනුවෙන් මේ වටාපිටාවේ තියෙන සම්පත් පරිසරය වෙන්න පුළුවන්. ඒ දෙගොල්ලන්ගෙම යම් පාලනයක් මත තමයි සාර්ථකව මේ ක්‍රියාවලිය කරගන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය කරන සහාය කරන්න පුළුවන්.
ඒකෙදි ගොඩක් වෙලාවට විශේෂයෙන්ම ඔයගොල්ලෝ දන්නවා මත්ද්‍රව්‍ය පාවිච්චි කරපු කෙනෙකුට එයා ගොඩක් එයාගේ මොලේ සම්බන්ධයි මේ මත්ද්‍රව්‍ය වලට ඇඩික්ට් වෙනකොට අපි දන්නවා ඩෝපමින් කියන හෝමෝනේ තමයි වැඩිපුර නිකුත් වෙන්නේ. ඒක සතුටු හෝමෝනයක්. එතකොට ඒකත් එක්ක මේ පුද්ගලයා ලොකු තෘප්තියක් ලබන නිසා තමයි මේ මත්ද්‍රව්‍යයකට ඇඩික්ෂන් එක වළක්ව ගන්න අමාරු. මෙයාට මේක වෙන විකල්පයක් නැහැ කරගන්න. හැබැයි මේ සමාජගත කරන ක්‍රියාවලියේදී මේ පුද්ගලයා පවුල ඇතුලේ රැඳෙනවා නම් ඒකෙදි ආදේශකයක් විදිහට මෙයා විවාහක කෙනෙක් නම් දැනට හොයාගෙන තියෙන විදිහට මෙයාගේ ලිංගික චර්යාව එයා වයිෆ් එක්ක එයාගේ තියෙන සම්බන්ධතාවය ඒක සාර්ථකව ගොඩනගන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපිට ඩෝපමින් නිෂ්පාදනය වැඩිපුරම සිද්ධ වෙන ක්‍රියාවලියක් විදිහට දැනට තියෙන්නේ ඒ දේ තමයි ගොඩක් වෙලාවට අපි මත්ද්‍රව්‍ය පාවිච්චියට පෙළඹිච්ච කෙනෙක් නැවත පුනරුත්ථාපනය කරනකොට විශේෂයෙන්ම මේ ලිංගික චර්යාව බිරිඳත් එක්ක තියෙන යහපත් සම්බන්ධතාවය ඒක වැඩි දියුණු කිරීමේ තත්වයක් විශේෂයෙන් අවශ්‍ය වෙනවා ඒ ක්‍රියාවලියේදී ගොඩක් දුරට මේ පුද්ගලයා පවුලත් එක්ක එකට ඉන්න පෙළඹෙනවා. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දන්නවා යම්කිසි ඇබ්බැහිවීමක් තියෙන කෙනෙක් යම්කිසි මොනවා හරි ගැටලුවක් තියෙද්දී ගොඩක් වෙලාවට මේ සම්බන්ධතාවය කැඩෙනවා. මොකද බිරිඳ කැමති නැහැ මත්ද්‍රව්‍ය පාවිච්චි කරන කෙනෙක්. එතකොට මෙයාගේ යම් ගැටලු තියෙන්න පුළුවන්. මෙයා පිරිසුදුකම සම්බන්ධයෙන්. එහෙම නැත්නම් යම් රෝගී තත්වයන් මෙයාට තියෙන්න පුළුවන්. ඒකෙත් එක්ක ප්‍රතික්ෂේප වීමක් මෙයාගේ වෙනවා. ඒ ප්‍රතික්ෂේප වීම මෙයා පාවිච්චි කරනවා යම්කිසි අබ්බැහියකට. එතකොට ඒකෙන් ගලව ගන්න අපිට නැවත මෙම ක්‍රියාවලිය සාර්ථක විදිහට ආරම්භ කරන්න පුළුවන්. ඒක වැදගත් සම්දිස්ථානයක් ගොඩක් වෙලාවට මේ පුනරුත්ථාපන ක්‍රියාවලිය. ඒ වගේම ආබාධිත තත්වයකින් හරි යම්කිසි මානසික රෝගී තත්වයකින් හරි සිරගත වෙලා ආපු කෙනෙකුට හරි පවුලේ ආදරය, දරුවන්ගේ ආදරය, බිරිඳගේ ආදරය, දෙමව්පියන්ගේ ආදරය. එතකොට ඒ වගේම මේ ඒගොල්ලන්ගේ සම්බන්ධතා ජාලයට ඇතුලේ ඉන්න කෙනෙක් කියන එක වටිනාකමක් තියෙන පුද්ගලයෙක් විදිහට එයාට දෙන ඉඩකඩ, එයාට ලබා දෙන තත්වය. මේකත් එක්ක මේ පුද්ගලයා මේ පවුල ඇතුලේ රැඳෙන ක්‍රියාවලිය වේගවත් ගොඩක් වෙලාවට සමහර වෙලාවට දැන් අපි හිතමුකෝ යම්කිසි රෝගී තත්වයක් හරි යම්කිසි අනතුරක් හේතුවෙන් මම ඉස්සෙල්ලා කිව්වා තමන්ගේ මූණ යම්කිසි ලොකු විශාල කැලල් තත්වයකට හරි එහෙම නැත්නම් සමාජයට මුහු වෙන්න බැරි තත්වයකට හරි ලක් වෙච්ච පුද්ගලයෙක් කියලා. මේ පුද්ගලයාට සමහර විට හිතෙන්න පුළුවන් අනේ මගේ බිරිඳ මාව පිළිගන්න එකක් නැති වෙයි. මගේ සැමියා මට කැමති වෙන්නේ නැති වෙයි. කියන තත්වයක් එන්න පුළුවන්. මගේ දරුවෝ මාව ප්‍රතික්ෂේප කරයි. මගේ දරුවන්ට මට මූණ දෙන්න බැරි වෙයි. ඒ වගේ තත්වයන් එන්න පුළුවන්. එතකොට මේ ගැටලුකාරී තත්වයක් මගහරව ගන්න මේ පවුල ඇතුලේ තියෙන ආදරය, රැකවරණය, එතකොට ලිංගික චර්යා මේ කලින් පැවති විදිහට හෝ ඊටත් වඩා යහපත් ආකාරයි. සමහරට කලින් පැවතුනේ යම් ගැටලුකාරී තත්වයක නම් ඒකෙදි ඒ ගැටලුකාරී තත්වය අපි අඳුරගෙන පවුලේ සහයෝගයත් එක්ක එක බිරිඳ එක්ක කතා කරලා වෙන්න පුළුවන් සැමියා එක්ක කතා කරලා වෙන්න පුළුවන් ඒකෙදි ඒ අවශ්‍ය සහයත් එක්ක මේ පුද්ගලයාව අපිට ඉදිරියට අරන් යන්න පුළුවන් ඒකෙදි මේ පුද්ගලයා හිතනවා නෑ මාව තාමත් මේ පවුලට ඕනේ තාමත් මාව එපා වෙලා නැහැ කියන එක මේ පුද්ගලයාට දැනෙනවා පාලනය කරන එකත් විවිධාකාරයෙන් කරන්න පුළුවන් අපිට මම අර කිව්වා වගේ යම්කිසි ඇබ්බැහියකට ලක් වෙච්ච කෙනෙක් අපි පවුල තුල තියාගෙන පුනරුත්ථාපනය කරනවා නම් දැඩි නීති රීති අපිට දාන්න බෑ. ඒ කියන්නේ පහර දීම් මේ වගේ දේවල් අපි කොයිම වෙලාවකවත් කරන්න බෑ. ඒවා අපිට කරන්න බෑ. හැබැයි යම් කිසි පාලනයක්. ඒකෙදි යම් කිසි පාලනයක් කියන්නේ දැඩි අපිට පහර දෙනවා නම් අපි එහෙම නැත්නම් එයාව හිර කරනවා නම් මේ පුද්ගලයා සමහර ජීවිත හානියක් කරගන්න පුළුවන් නැත්නම් පැනලා යන්න පුළුවන් ගෙදරින්. ඒ වගේ දේවල් අපි කොයිම වෙලාවකවත් කරන්නේ නැහැ. ඒක මේ පුද්ගලයාත් එක්ක කතා කරලා එයාගේ කැමැත්ත මත අවබෝධය මත සැකසුණු නීතිමාලාවක්. එයාගේ කැමැත්ත මත. දැන් එයාම කියනවා නම් මට යාළුවොත් එක්ක ගියොත් මට මේක නවත්ත ගන්න බැරි වෙයි.
එතකොට ඒ වගේ අවස්ථාවකදී අපි මෙයාට බැරි එකක් දානවා. නෑ, ඔයා යාළුවෝ හම්බ වෙන්න යන්න එපා. යනවනම් ඔයාගේ බිරිඳත් එක්ක යන්න. එහෙම නැත්නම් ඔයාගේ දරුවත් එක්ක යන්න. එතකොට දරුවත් එක්ක යන වෙලාවක මෙයා කොයි වෙලේකවත් ඒ වගේ දෙයකට යන්නේ නැහැ නේද? බිරිඳ යනවා නම් බිරිඳ හැම වෙලාවෙම මෙයාව ගයිඩ් කරනවා. ඒ වගේ ගොඩක් අපි සාමාන්‍යයෙන් භාවිතා කරන ක්‍රමවේද තමයි මම මේකෙදි ඔයාලට කියන්නේ. ගොඩක් වෙලාවට මේ ක්‍රමවේද භාවිතා කරලා හොඳ තත්වයට පත්වෙච්ච අවස්ථා තියෙනවා. ඒකත් එක්ක තමයි මම මේ පැහැදිලි කිරීම කරන්නේ. ගොඩක් වෙලාවට බිරිඳව අපි ඒ ගැටලුකාරී తত্ত্বය බිරිඳට පැහැදිලි කරලා දුන්නට පස්සේ බිරිඳ මාර විදිහට ගයිඩ් කරනවා මේ පුද්ගලයාව. සමහර වෙලට යාළුවන්ට බනින තැන්වල පවා මේ බිරිඳ පෙළඹෙනවා. මොකද මේ වගේ යම් දැඩි යම් පාලනයක්. ඒක පාලනයක් කිව්වට ඒක සුන්දර පාලනයක් වෙන්න ඕනේ. ඒ පාලනයේ සහිතව මේ පුද්ගලයා අපිට නැවත නිවසට එක්කගෙන එන්න පුළුවන්. ඒ වගේ දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. පාලනයේ ක්‍රමවේදයේ යටතේ. නැත්තම් නිවසින් එළියට යාම සීමා කරන්න පුළුවන්. දැන් දරුවෙකුට නම් අපිට ඒක කරන්න පුළුවන්. යම් කිසි සීමාවක් කරන්න පුළුවන්. ඒ වගේ දැන් පුනරුත්ථාපන මධ්‍යස්ථානයක ඉන්නවනම් මේ දේවල් සිද්ධ වෙනවා. මොකද පුනරුත්ථාපන මධ්‍යස්ථානයක මාස 3ක් මාස 6ක් අවුරුද්දක් මේ දරුවගේ ගැටලුව අනුව ඉන්න පුළුවන්. හැබැයි පවුල තුලදී මේ පුද්ගලයා රඳව ගන්නවා කියන එක යම් කිසි පාලනයක් අපිට තියෙන්නම ඕනේ. ඒ පාලනය ලිහින් වුණොත් ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දන්නවා යම් මත්ද්‍රව්‍ය ඇඩික්ෂන් එකක ඉන්න පුද්ගලයෙකුට මත්ද්‍රව්‍ය දෙන්න ඕනේ තරම් අය ඉන්නවා. සමහරට යාළුවා වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට විවිධ ක්‍රමවේද තියෙනවා. සමහර වෙලාවට දැන් අපිට සමහර වෙලාවට අහුවෙලා තියෙනවා. ගොඩක් වෙලාවට මේ ඈත ඉඳගෙන ගලක ගැට ගහලා හරි මේ වත්තට හරි එවන්න පුළුවන් ක්‍රමවේද පාවිච්චි කරනවා. ඒ වගේ සූක්ෂම ක්‍රමවේද. එහෙම නැත්නම් තාප්පය අලවල යන ඒ වගේ සූක්ෂම ක්‍රමවේද පාවිච්චි කරන අය අපිට මුණ ගැහිලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන් මේ පවුල ඇතුලේ තියාගෙන මේ සමාජය ඇතුලේ තියාගෙන පුනරුත්ථාපනය කරනවා කියන එක දැඩි අධීක්ෂණයක් යටතේ සිදු කරන්න ඕනේ. විශේෂයෙන් මේ පුද්ගලයාගේ කැමැත්ත මත මෙයා මේ ගැටලුකාරී තත්වයෙන් මුදව ගන්න ඕන. අනිත් එක මෙයාට අවබෝධයක් දෙන්න ඕන. මේ හැමදේම කරන්නේ එයාගේ ඉදිරි යහපත සඳහා. ඒකත් එක්ක මේ පුද්ගලයාව රැකවරණයකට පිට ගෙනියන්න පුළුවන්. මේ පුද්ගලයා ඇබ්බැහි තත්ත්වයෙන් ඉන්න කෙනෙක් ඕනම අවස්ථාවකදී ඒ වැරදි චර්යාවට පෙළඹෙන්න පුළුවන්. මොකද මෙයා සම්පූර්ණ රිකවර් වෙලා නැහැ. මෙයාට ඒ නිසා ඕනම අවස්ථාවකදී අර තත්ත්වයට යන්න පුළුවන්. ෆෝන් ඇඩික්ෂන් කෙනෙක් වුණත් එහෙමයි. එතකොට ඒ නිසා අපිට යම් කාලයක් මම කියන්නේ මේ උග්‍ර සත්කාරය දීර්ඝකාලීනයි කියලා. නෑ මේ පුද්ගලයා යම් මට්ටමකින් රැකවරණයක් එයා වෙනුවෙන් එයාට සපය ගන්න පුළුවන් වෙනකම් අපිට මේ උග්‍ර සත්කාරය කරන්න සිද්ධ වෙනවා. ඒක සති 2ක්ද සති 3ක්ද මාසයක්ද මාස 2ක්ද කියන එක අපි ඒ පුද්ගලයාගේ යන ආකාරයත් එක්ක තමයි අපි බලන්න සිද්ධ වෙන්නේ. ඊගාව ක්‍රමවේදය තමයි පුනරුත්ථාපන සත්කාරය. පුනරුත්ථාපන සත්කාරය කියන්නේ මේ උග්‍ර සත්කාරය කරලා අපි යම් කාලයක් ගත වුණාට පස්සේ මේ පුද්ගලයාගේ ආත්ම ශක්තිය කියන්නේ මෙයාට පුළුවන් තමන්ව කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. තමන් මේ කරන දේ හරි කියන එක තමන්ට අවබෝධයක් තියෙනවා. එතකොට තමන්ගේ ක්‍රියාකාරකම් තමන්ටම සිදු කරගන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයකට ආවට පස්සේ මේ පුද්ගලයාව තනියම තමන්ගේ ජීවන ක්‍රියාකාරකම් නිවැරදිව සිදු කරගන්න අවශ්‍ය සහාය තමයි දෙවෙනි පුනරුත්ථාපන සත්කාරයෙන් සිදු කරන්නේ. ඒකෙදි අපි මේ පුද්ගලයා තමන්ව ගොඩනගා ගන්න පුළුවන්. දැන් යම් මට්ටමකට ගොඩනගාගෙන තියෙනවා. එතකොට ඉදිරියට තව තමන්ව ගොඩනගා ගන්න ආකාරය, රැක බලා ගන්න ආකාරය පිළිබඳ අවබෝධයක් ලබා දෙන ගම. අපි කවුරු උදව් කරත් පවුලේ ඕනම කෙනෙක් උදව් කරනවා වෙන්න පුළුවන්. හැබැයි මම අර කලින් කිව්වා වගේ තමන් මේ සැලසුමට අනුකූල නැත්තම් තමන්ට තාමත් තමන් යටිහිතින් හිතනවා නම් මම මේ පුරුද්දට කැමැත්තෙන් ඉන්නවා නම් ඕනම සැලසුමක් මේ පුද්ගලයාට හදාගන්න පුළුවන් අර වැරදි චර්යාවට එන්න. හැබැයි මේ පුනරුත්ථාපන සත්කාරයේ මට්ටමට එනකොට මේ පුද්ගලයා දන්නවා මේ වෙනකොට යම්කිසි පාලනයකට ඇවිල්ලා මෙයා දන්නවා මේ යන ක්‍රමවේදේ මෙයාගේ ජීවිතේ ඉදිරියට ගෙන යන්න මේක ලොකු පිටුවහලක් වෙනවා. මේකෙදි අපි
පළවෙනියෙන්ම කරන්නේ ස්වන් රැකවරණය ප්‍රවර්ධනය කිරීම. මේකෙදි ස්වන් රැකවරණය ප්‍රවර්ධනය කරනවා කියන එකෙන්ම ඔයගලන්ට අදහසක් එනවා ඇති තමන්වම රැක බලා ගැනීම. තමන්ට තමන්ව මේ වෙනකොට රැක බලා ගන්න පුළුවන්. තමන් ගොඩක් වෙලාවට ඕගොල්ලෝ දන්නවා යම් කිසි ඇඩික්ෂන් එකක ඉන්න කෙනෙක් තමන්ට තමන් ආදරේ නැහැ. ගොඩක් වෙලාවට තමන්ව අතෑරලා ඉන්න තමන්. සමහර වෙලාවට ආහාර ගන්න එක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. නාන එක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. හැබැයි මේ මට්ටමට එනකොට මේ පුද්ගලයා දන්නවා හොඳින් සම්බන්ධතා ටික තියාගන්න, හොඳින් තමන්ව රැක බලා ගන්න, තමන් සාර්ථක වෙන්න ඕනේ කියන එක තමන්ගේ චිත්ත වේග යම් කිසි පාලනයකට ගන්න, තමන්ගේ කායික තත්වයන් හසුරව ගන්න අවශ්‍ය ක්‍රමවේද මේ වෙනකොට මෙයාට අපි දෙන්න පුළුවන්. යම් කිසි පියවරකට මෙයාව මේ වෙනකොට අපි අරගෙන ඇවිත් තියෙනවා. ඒ නිසා මෙයාට මේ ස්වන් රැකවරණයේදී අපිට ඒක ප්‍රවර්ධනය කරන්න පුළුවන්. තමන්ව රැක බලාගන්නේ කොහොමද? තමන්ව යම් කිසි හොඳ මට්ටමකට තව මීටත් වඩා හොඳ මට්ටමකට ගෙනියන්නේ කොහොමද කියලා. දෙවෙනි කාරණේ විදිහට මම කතා කරන්නේ ඕගලන්ට ස්වාධීනත්වයේ උපරිම කිරීම. අපි ස්වාධීනත්වයේ උපරිම කරනවා කියන්නේ ගොඩක් වෙලාවට මේ පුද්ගලයා යම්කිසි යැපෙන්නෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පවුලේ ගෘහමූලිකයා වෙන්න පුළුවන්. හැබැයි යම්කිසි ගැටලුකාරී තත්වයකට මෙයාපත් වෙලානේ ඉන්නේ. හැබැයි මේ පුද්ගලයාට යම්කිසි දෙයක් පවුල වෙනුවෙන් කරන්න පුළුවන්. ඒක පුංචි දෙයක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට පවුලේ අයට කරදරයක් නොවෙන්න, පවුලේ අයට තවදුරටත් සහාය වෙන්න, තමන්ට පුංචි දෙයක්. ඒක සමහර වෙලාවට තමන් ගෙදර දොරේ වැඩවලට උදව් කිරීම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙවතු වගාවක් කිරීම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යම්කිසි අත්කම් නිර්මාණයක්, ස්වන් රැකියාවක්, යම්කිසි දෙයක් තමන් වෙනුවෙන් තමන්ගේ වටිනාකම වැඩි වෙන. යම්කිසි පාඨමාලාවක් ඉගෙන ගන්න එක වෙන්න පුළුවන්. යම්කිසි දෙයක් මොනවම හෝ සේවාලාභියාගේ කැමැත්ත මත එයාට යම්කිසි පාඨමාලාවක් හදාරන්න පුළුවන් නිවසේ ඉඳගෙන යම්කිසි දෙයකට යොමු වෙන්න පුළුවන්. එතකොට මේ පුද්ගලයාට එක පැත්තකින් මේ පුද්ගලයාට කල්පනා කරන්න තියෙන කාලය එහෙම නැත්නම් මේ පුද්ගලයා යම්කිසි අර මානසික පීඩන තත්වයක ඉන්න කාලය අවම වෙනවා. අනිත් පැත්තෙන් ගත්තහම මේ පුද්ගලයාට තමන් පිළිබඳ අභිමානයක්. තමන්ට යමක් කරන්න පුළුවන්. තමන් පවුල වෙනුවෙන් යමක් කළ හැකි කියන තත්වයට යම් වටිනාකමක් එන තත්වයට මේ පුද්ගලයාව පාවිච්චි කරන්න පුළුවන්. පුද්ගලයාට යන්න පුළුවන්. ඒක මං හිතන්නේ ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ මේ පුද්ගලයා මේ වෙනකොට එයා එකක් ව්‍යායාමයක් විදිහට. අනිත් එක මනස සංසුන් කරන ක්‍රමවේදයක් විදිහටත් අපි මේ ක්‍රමවේදය භාවිතා කරනවා. යම් කිසි ස්වන් රැකියාවකට හිත යොමු කරොත්, යම් කිසි මුදල් එන තත්වයකට ආර්ථිකය ගොඩනගා ගන්න තත්වයකට මේ පුද්ගලයා යොමු කරොත්, එහෙම නැත්නම් යම්කිසි පාඨමාලාවකට මේ පුද්ගලයා යොමු කරොත් මෙයා යම්කිසි සිතුවිලි රටාවකින් මිදෙනවා. ඒකත් අපි මේ ස්වාධීනත්වයේ උපරිම කිරීම කියන එක තුලින් බලාපොරොත්තු වෙනවා. තුන්වෙනි කාරණේ විදිහට මම කතා කරන්නේ අඛණ්ඩ ප්‍රතිකාර භාවිතය. අඛණ්ඩ ප්‍රතිකාර භාවිතය කියන්නේ මේ වෙනකොට මෙයා වෛද්‍ය ප්‍රතිකාර ගන්නවා වෙන්න පුළුවන්. මනෝ ප්‍රතිකාර ගන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයාව නඩත්තු කරනවා වෙන්න පුළුවන්. සමහර රිලැක්සේෂන් එකක්, එහෙම නැත්නම් ව්‍යායාම, ඒ වගේ දේවල් මෙයා දිගින් දිගටම කරගෙන යනවා වෙන්න පුළුවන්. අපි මේ ප්‍රතිකාර කරගෙන යන අතරතුර අපි හිතමුකෝ මේ පුද්ගලයාව අපි රැකවරණයේ දැන් සමාජයේ මැද්දේ තියාගෙන මෙයා පුනරුත්ථාපනය කරනවා. අපි මේ පුනරුත්ථාපනයට යන්න කලින් මේ පුද්ගලයාව තක්සේරු කරනවා. මෙයා මොන වගේ ඇඩික්ෂන් එකක්ද තියෙන්නේ? මෙයාට තියෙන්නේ මොන වගේ සිතුවිලිද? එතකොට මෙයාගේ ඇඩික්ෂන් එකේ තත්ත්වය කොහොමද? මෙයා පිළිබඳ සම්පූර්ණ විස්තරයක් අපි ළඟ තියෙනවා. ඒකත් එක්ක පවුල සම්බන්ධයි. පවුලේ ඉන්නේ කවුද? පවුලේ යම් ගැටලු තියෙන අය ඉන්නවද? එතකොට පවුලෙන් මෙයාට ලැබෙන සහයෝගය කොහොමද? ඒ වගේ හැමදේම මම ඒ ගැන ඉදිරියේදීත් කතා කරන්නම්. මේකෙදි මේ පුද්ගලයාගේ අපි සියලුම තොරතුරු අපි ළඟ තියෙන්න ඕන. ඒකෙදි අපිට යම්කිසි කාල සීමාවක් ගියාට පස්සේ අපි හිතමුකෝ සති 3ක් හෝ මාස 3ක් හෝ යම්කිසි කාල සීමාවක් ගියාට පස්සේ මේ පුද්ගලයාව අපි නැවත තක්සේරු කරන්න ඕනේ. කියන්නේ අපි කරගෙන ආපු ප්‍රතිකාරයේ තුලින්
මේ පුද්ගලයා යම්කිසි හොඳ මට්ටමකට ඇවිත් තියෙනවද? මෙයාගේ ප්‍රතිකාර වලට අපි තව මොනවා හරි එකතු කරන්න ඕනද? මේ පුද්ගලයාව යම් ගොඩනැගීමක් කරන්න මෙයාට තව මොනවා හරි අපි සම්බන්ධතා ජාලය ඇතුළේ අපි මෙයාට මොනවා හරි තව දෙන්න ඕනේද? එහෙම නැත්නම් මේ කරගෙන යන ප්‍රතිකාරය මෙයාට ඕකේ හරිද? මෙයාට මේක ගැළපෙනවද? මෙයා දැන් මේ වෙනකොට එයාට අවශ්‍ය ප්‍රතිඵලය ළඟා කරමින් ඉන්නවද? ඒ කියන එක අපි නිරන්තරයෙන් බලන්න ඕන. වරින් වර ප්‍රගතිය තක්සේරු කරන්නම ඕනේ. ඒ කරන එකත් එක්ක අපි මේ අඛණ්ඩ ප්‍රතිකාර භාවිතය දැන් අපි මනෝ ප්‍රතිකාර ගන්නවා නම් ඒගොල්ලෝ ඖෂධ පාවිච්චි කරනවා නම් අපිට ඒ ඖෂධ නවත්තන්න බෑ වෛද්‍යවරයාගේ නිර්දේශ මත ඒ ඖෂධය දිගටම ගන්න ඕන. එතකොට ඒ වගේ ප්‍රතිකාර ටික අපිට කොයිම වෙලාවකවත් වළක්වන්න බෑ. ඒ ප්‍රතිකාරات එක්කම උපදේශනය රිලැක්සේෂන් ඒ වගේ දේවලුත් අඛණ්ඩව ව්‍යායාම ඒවත් අඛණ්ඩව පෞලේ සහයෝගයත් එක්ක ඉදිරියට කරගෙන යන්න. ඊගාවට සංකූලතා වැළැක්වීම තමයි හතරවෙනි කාරණේ විදිහට මම ගත්තේ. ගොඩක් වෙලාවට පුනරුත්ථාපන ක්‍රියාවලියක් කරගෙන යනකොට ඕනම අවස්ථාවකදී ගැටලුකාරී තත්වයක් ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන් ඇබ්බැහියට ලක් වෙච්ච කෙනෙක් හෝ යම්කිසි ගැටලුකාරී තත්වයක් තියෙන කෙනෙක් ආක්‍රමණශීලී වෙන්න පුළුවන්. මානසික ගැටලුකාරී තත්වයක් එන්න පුළුවන්. සියදිවි නසා ගන්න උත්සාහ කරන්න පුළුවන්. එහෙම නැත්නම් පවුලයත් එක්ක මත ගැටුම් ඇති කරගන්න පුළුවන්. ආරවුල් ඇති කරගන්න පුළුවන්. ඕනෑම අවස්ථාවකදී ගැටලුකාරී තත්වයක් සමහර විට අපි දැන් පවුලේ කෙනෙක් අතින් වෙන එයාගේ යහපත සඳහා වෙන ක්‍රියාවලියක් වුණත් මේ පුද්ගලයා ඒක ගන්නේ වැරදි විදිහකට වෙන්න පුළුවන්. එයා ඒක අවබෝධ කරගන්නේ වැරදි ආකල්පකින් වෙන්න පුළුවන්. ඒ නිසා ඕනම අවස්ථාවකදී මේ ගැටලුකාරී හැසිරීමක් තියෙන කෙනෙකුට සංකූලතාවයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රතිකාර සම්බන්ධයෙන්ුත් යම් යම් ගැටලුකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේ කරගෙන යන සමාජ සත්කාරය ඇතුළතදී මෙයාව වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු කරවන්න ඕනේ. ඒ වගේ දේවලුත් අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපි මුල් අධීරයේදී අපි තක්සේරු කරනවනේ. අපිට ඒ තක්සේරුව ගොඩාක් වැදගත් වෙනවා මේ සංකූලතා වැළැක්වීමේදී. මොකද අපි අඳුර ගන්නවා මෙයා ළඟ සියදිවි නසා ගැනීමේ සිතුවිලි තියෙනවද? මෙයා ආක්‍රමණශීලී චරිතයක්ද? මෙයාට කේන්ති යනවද? ඒ තත්වයන් අපි අඳුරගෙන තියෙනවා. එතකොට මේ අඳුරගත්තට පස්සේ අපිට පුළුවන් පවුලේ සමාජිකයොත් එක්ක කතා කරලා මෙයාට හදන සැලැස්මේදී මේ සංකූලතා අවම වෙන විදිහට අපි කේන්ති යන කෙනෙක් නම් එයාව රිලැක්ස් වෙන විදිහට අපිට ව්‍යායාම සූදානම් කරන්න පුළුවන් යම් කිසි දැන් ඔයගොල්ලෝ දන්නවා පවුල් වල සමාජිකයෝ ගොඩක් ඉන්න තැනකදී සහෝදරයෝ අතර වුණත් යම් යම් ක්‍රීඩා කරනකොට යම් යම් දේවල් කරනකොට ගැටලු ඇති වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී මේ ගැටලුකාරී තත්වයක් තියෙන පුද්ගලයාට මේ ගැටලුව යම් කිසි අනිත් කෙනාට වඩා වැඩි බලපෑමක් ඇති කරන්න පුළුවන්. ඒ නිසා අපි ගොඩක් වෙලාවට හිතකර පරිසර සාධක ගොඩනගන්න ඕන. ඒකෙදි මේ පුද්ගලයා ප්‍රශංසා කිරීම, අගය කිරීම, ක්‍රියාකාරකම් සඳහා සතුට මුසු කිරීම, ඒ අවශ්‍ය විනෝදාංශ වලට යොමු කිරීම, ඒ වගේ දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම පස්වෙනි කාරණේ විදිහට මම ඔයගලන්ට සඳහන් කරලා තියෙන්නේ අනුවර්තනය වීම, දිරිමත් කිරීම. අනුවර්තනය වීම සඳහා දිරිමත් කිරීම. එතකොට අනුවර්තනය කියන්නේ අපි මේ අලුත් තත්වයකට තමයි යන්නේ මේ පුද්ගලයාව අරගෙන. එයා ඉන්න ගැටලුකාරී තත්වයෙන් මිදිලා එයා සාර්ථකත්වයට කරා යන ගමනක් මේක. එතකොට මේ ගැටලුකාරී පුද්ගලයාගේ ඉහළ ක්‍රියාකාරීත්වයක් ඇති කරන්නේ. යහපත් චිත්ත වේග සහිත පුද්ගලයෙක් නිර්මාණය කිරීම තමයි අපි මේ කරගෙන යන්නේ. එතකොට ඒ වගේ පරිසරයකදී ඒ වගේ පරිසරයකට ගැටලුකාරී පුද්ගලයෙක් ගෙනියන එක දුෂ්කරද ලේසිද? මම හිතන්නේ ඕගොල්ලන්ගෙන් උත්තරයක් තිබුණා. ගැටලුකාරී කෙනෙක් අපි අලුත් පරිසරයකට අලුත් සමාජ තත්වයකට ගෙනියන ගමන අපිට ලේසිද අමාරුයිද? නින්ද ගිහිල්ලාද? මම කියන ඒවා පැහැදිලි නැද්ද? පැහැදිලියි. හරි. ලේසිද අපිට මේ අරගෙන යන ගමන? අමාරුයි මිස්. අමාරුයි.
ඔව් ලේසි අපිට නෑ මේ නේද? යම් කිසි අත්දැකියකට ලක් වෙච්ච පුද්ගලයෙක් එයා එයාගේ අලුත් ජීවිතයකට අපි මෙයාව අලුත් ජීවිතයකට අලුත් පුද්ගලයෙක් නිර්මාණය කරන්න යනකොට අපිට ඒක අමාරුයි. දැන් මං හිතන්නේ ඔයාලා පොඩ්ඩක් චුට්ටක් කල්පනා කරලා බලන්න ඕගොල්ලෝ ආස කෑමක්. පොඩ්ඩක් මතක් කරන්න. ගොඩාක් ආස සමහරට ඇඹුල් දෙයක් වෙන්න පුළුවන්. ගොඩාක් මාස කෑමක් මතක් වෙනකොට මොකද වෙන්නේ? කටට මොකද වෙන්නේ? අපිට ආස දෙයක් මතක් වෙනකොට එක එක්කෙනා ආස දේවල් වෙනස් නිසා මම කෑමක් කියන්නේ නැහැ. ඔයගොල්ලෝ ආස දෙයක් මතක් කරගත්තොත් අපිට මොකද වෙන්නේ කටට? කේට ග්‍රන්ථි නෑ ක්‍රියාත්මක ඒක වෙනවා. හ්ම්? කටට කෙලවුණනවා නේද? අපිට දැන් ඒ කෑම අපිට ඇස් දෙක පියාගත්තොත් ඒ කෑම එක රස විඳින්න පුළුවන්. ඒ කෑම එකේ සුවඳ විඳින්න පුළුවන්. අපි කෙලවුණනවා. එතකොට මේක ලොකු ප්‍රොසෙස් එකක් ළමයි. ඒ වගේම තමයි යම්කිසි අබ්බැහියකට ලක් වෙච්ච පුද්ගලයෙකුට ඇස් දෙක පියාගත්ත සැනින් එයාට අර මේ මම සමාජයේ භාවිතා කරන වචන භාවිතා කරන්නම්කෝ. යම්කිසි තමන් ලැබපු ත්‍රිල් එකක්. ඒ කියන්නේ සැපක්. එහෙම නැත්නම් ජොලියක්. එහෙම කියනවනේ. ඒගොල්ලෝ කියන වචන මතක් වෙන්න පුළුවන්. යම්කිසි තප්පරයක් ඇති මෙයා මෙතෙන්ට යන්න. ඒ නිසා මේ පුද්ගලයා හැම වෙලාවෙම හරිම අමාරුයි දරුවනේ රැකගන්න. මේ එයා දකින්නේ සැප හෝ ත්‍රිල් එක මෙයාගේ විනාශය කියන එක අවබෝධ කරලා දෙන්න යම්කිසි කාල සීමාවක් අපිට යනවා. මේ පුද්ගලයාට ගැලවෙන්න ඕන. මේ පුද්ගලයා කැමතියි ගැලවෙන්න. හැබැයි මෙයාට මනස ඉඩ දෙන්නේ නැහැ ගැලවෙන්න. ඒකට මනස යාගේ ඇඩික්ෂන් එක තියෙන තාක්කල් යාව ගලව ගන්න හරිම අමාරුයි. ඒකෙදි අපිට අනුවර්තනයේ දිරිමත් කිරීමේදී ඒ පරිසරයට ගැටලුව තියෙන පරිසරයෙන් එයාව හොඳ පරිසරයකට හොඳ තත්ත්වයකට යාව ගන්නවා කියන එක මෙයා ඕනම වෙලාවකදී බිඳ වැටෙන්න පුළුවන්. ඕනම වෙලාවකදී තත්ත්වය දරුණු වෙන්න පුළුවන්. ඒකේ ඕනම ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. හැබැයි මෙයාව අර මං අර මුලින් කිව්වා වගේ යම් පාලනයක් නිරන්තර අධීක්ෂණයක් මෙයා වෙනුවෙන් අපි තියාගන්නවා. ඒකට තමයි අපි පවුලේ පුරුක් ටික. ඒ කියන්නේ එක දන්වැලක් විදිහට අපි මේ පුද්ගලයාව රැක ගන්න ඕන. මේ දන්වැලේ චූටි ලිහිල් වීමක්. යම් කිසි තැනකදී අපි හිතමුකෝ දැන් අපි ගෙදර ඉන්න යම් කිසි පුද්ගලයෙක් රවට්ටගෙන හරි මේ පුද්ගලයාට යම් කිසි යොමු වීමකට යන්න පුළුවන්. එතනදී අපි පවුලේ අර සම්පත් පරිසරයත් අධීක්ෂණය කරන්න ඕන. විශේෂයෙන් සම්පත් පරිසරය ගැන ඒගොල්ලන්ට අවබෝධය ලබා දීම, ඒගොල්ලන්ව අධ්‍යයනය කිරීම, අවධානයෙන් මේගොල්ලොන්ගේ මේ සම්පූර්ණ සයිකල් එක ගැන අපි විමර්ශනයකින් ඉන්න ඕන. නැත්තම් අපි මේ කරන ප්‍රතිකාර ක්‍රියාවලිය ඕනම තැනකදී නැවත බිඳ වැටෙන්න පුළුවන්. වැරදි ප්‍රතිචාර දක්වන්න පුළුවන්. සමහරට අර මං කලින් කිව්වා වගේ පවුලේ අයට අනුකම්පා හිතෙන්න පුළුවන්. දැන් මෙයා යම් රෝගී තත්වයන් පෙන්වන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී දැන් ඕගොල්ලෝ මං හිතන්නේ මම සුලභ උදාහරණයක් කියන්න. දැන් අපේ වැඩිහිටියෙක් රෝහල් ගත වුණා කියන්නකෝ. අපි දැන් සමහරු ඉන්නවා මේ බුලත් පිට කනවා. බුලත් පිට කන අපේ වයසක අම්මා කෙනෙක් හරි තාත්තා කෙනෙක් හරි රෝහල් ගත වුණොත් ඕගොල්ලෝ දන්නව ඇති මට විත පොඩ්ඩක් අරන් එන්නකෝ. මට විත චුට්ටක් අරන් එන්නකෝ කියලා කියන අවස්ථා තියෙනවා. මේ වගේ අත්දැකීම් වලට අපිත් මුහුණ දීලා තියෙනවා. ඕගොල්ලොන්ට මං හිතන්නේ ඇති වගේ අත්දැකීම්. මට පොඩ්ඩක් බුලත් කොලයක් අරන් එන්නකෝ. මට පුවක් කෑල්ලක් අරන් එන්නකෝ. ඒ වගේ කියනවා. එතකොට මේ වගේ පුද්ගලයෙක් වුණත් මට සිගරට් එකක් ගෙනත් දෙන්නකෝ මොනවා හරි යම් දෙයක් ගෙන්න ගන්න පුළුවන් සම්භාවිතාවය වැඩි. ඒ නිසා අපි හැම අතින්ම මෙයාව සමාජ තියාගෙන පුනරුත්ථාපනය කරනකොට විශේෂයෙන් මෙයාව අධීක්ෂණය කිරීමේ ක්‍රියාවලිය නම් කොයි මොහොතකදීවත් ලිහිල් කරන්නේ නැතුව ක්‍රියාත්මක කරගෙන යන්න ඕන. ඒක තමයි විශේෂයෙන්ම වැදගත් දේ. ඊළඟට එයා තුල යහපත් ආකල්ප ගොඩනැගීම. යහපත් ආකල්ප ගොඩනැගීම එතකොට මට PDF එක චුට්ටක් යවන්න පුළුවන්ද සර්? ඒකට මාව ඇහෙනවද?
හරි මං කරගෙන යන්නම්. යහපත් ආකල්ප ගොඩනැගීම එතකොට පවුලේ අයත් එක්ක ගනුදෙනු කරන ආකාරය. පවුලේ අයත් එක්ක ගනුදෙනු කරනකොට මේ පුද්ගලයාටත් යම් යම් දේවල් අපිට කියලා දෙන්න වෙනවා. යම් යම් සීමාවල් කියලා දෙන්න වෙනවා. තමන් රැකවරණය වෙන ගමන් තමන්ගේ තියෙන තමන්ට දැනෙන දේ මේ සමහර විට පවුලෙන් එයාට අවශ්‍ය දේ මම කැමතියි මට මාව මේ විදිහට පිළිගන්නවා. එහෙම නැත්නම් මාව මේ විදිහට රැක බලා ගන්න. එයාට අවශ්‍ය දේ පවුලෙන් එයාට අවශ්‍ය දේ එතකොට පවුලට එයාගෙන් අවශ්‍ය දේ මේ හැම දෙයක්ම පිළිබඳ සැබෑ තත්ත්වයන් සාකච්ඡා කරන්න. ඒකෙදි සැබෑ තත්ත්වයන් සාකච්ඡා කරලා තමයි මෙයාට මේ සැලැස්මක් අපි නිර්මාණය කරන්නේ. එතකොට සමහර විට පවුලේ අයට තියෙන්න පුළුවන් මානසික ගැටලු තියෙන්න පුළුවන්. නැවත දැන් අර ඉස්සෙල්ලා අපේ කලින් මිස් කෙනෙක් කිව්වා වගේ අපි මෙයාව විශ්වාස කරන්නේ නැහනේ. අපි දැන් එළියේ සමාජයයි මෙයාව විශ්වාස කරන්නේ. හැබැයි පවුලේ අයටත් තියෙන්න පුළුවන් මෙයා ගැන ලොකු විශ්වාසයක් එකපාර දෙන්න බෑ. ඉතින් ඒ වගේ අවස්ථාවලදී මෙයාව සැක කරනවා කියන එක මේ පුද්ගලයාට දැනුණොත් මේ පුද්ගලයාට දැනෙනවා නම් මාව සැක කරනවා මාව විශ්වාස කරන්නේ නැහැ කියන එක විශ්වාස නොකරන එක වෙනම කතාවක්. විශ්වාස කරන්නේ නැති වෙන්න පුළුවන්. මේ පුද්ගලයා ඕන වෙලාවක යන්න පුළුවන් කියන එක හිතේ තියෙන්න පුළුවන්. හැබැයි මේ පුද්ගලයාට දැනෙනවා නම් නෑ මගේ අම්මා තාත්තා මාව විශ්වාස කරන්නේ නෑ මගේ බිරිඳ මාව විශ්වාස කරන්නේ නෑ කියන එක එතකොට මේ පුද්ගලයාට යම් ගැටලුකාරී තත්වයක් එන්න පුළුවන් නෑ මම කොච්චර පුනරුත්ථාපනය වුණත් මේගොල්ලෝ කවුරුත් මාව ගණන් ගන්නේ නැහැ කියන එකට එන්න පුළුවන්. මේගොල්ලෝ මාව පිළිගන්නේ නැහැ කියන තැනට එන්න පුළුවන්. එතකොට අර පුනරුත්ථාපන ක්‍රියාවලිය නැවත බිඳ වැටෙන්න පුළුවන්. අනේ මම මේ දේ කරාට මට වැඩක් නැහැනේ කියන තත්වයට එන්න පුළුවන්. ඒකෙදි ගොඩක් වෙලාවට අපිට අර මුලින් කිව්වා වගේ සැලැස්ම ගොඩ නගනකොට අපි මුල ඉඳන්ම උත්සාහ කරන්න ඕන මේගොල්ලන්ගේ ක්‍රියාකාරකම් ටික නිවැරදි ආකාරයට පවත්වාගෙන යන්න. ඊගාවට මේගොල්ලන්ගේ හැකියා අවධාරණය කිරීම ගැන දැන් ඕගොල්ලෝ දන්නවා. මම අර මුලින් කිව්වා වගේ ඒගොල්ලන්ගේ කුසලතා දක්ෂතා වැඩි දියුණු කරලා මෙයා පවුලට අවශ්‍ය කෙනෙක්. මෙයා පවුලට ඕනේ. මෙයා සමාජයට අවශ්‍ය පුද්ගලෙක් කියලා ඒත්තු ගන්නන්න පුළුවන්. පවුලට ශක්තියක් කියන එක දන්වන්න පුළුවන්. ඒක මං හිතන්නේ සමාජ පුනරුත්ථාපනයේ මූලධර්ම යටතේදී අපි කතා කරනවා. මුලදිත් අපි කතා කරා. ඒකෙදිත් අර මුල් දෙයම තමයි. හැබැයි මේකෙදි ගොඩක් වෙලාවට පුද්ගලයෙකුට වරදින්න පුළුවන්. වැරදි කරන්න පුළුවන්. ඕනම වරදක් වෙන්න පුළුවන් පුද්ගලයෙකුට. හැබැයි අපිට එයාව ජජ් කරන්න බෑ. එයා ඒ ලේබල් එකේම ඒ තැනම යාව තියන්න බෑ. එයාට ඕනම අවස්ථාවකදී ඒකෙන් මිදෙන්න පුළුවන්. අභිමානයේ සහිත පුද්ගලයෙක් වෙන්න පුළුවන්. ඒ තැනට එන්න අපි හරියට එයාට අත දෙන්න ඕනේ. අපි ඒක සායනික තක්සේරුවකුත් එක්ක අපි සායනිකව එයාට සැලසුමක් හදලා ඒ පුද්ගලයාව පවුල සමග එකතු වෙලා එයාට හරියට අපි සහයෝගය දුන්නොත් ඒ පුද්ගලයාව නැවත පරිපූර්ණ පුද්ගලයෙක් විදිහට අපිට පවුලට රටට සමාජයට මේ පුද්ගලයාව ගන්න පුළුවන්. අපිට වැරදුනා කියලා මේ පුද්ගලයාව අතාරින්න බෑ. යම්කිසි කෙනෙක් අපි දැන් එළිය සමාජෙ හිම හිතන්න පුළුවන් මේ මිනිස්සයා හැදෙන මිනිස්සෙක් නෙවෙයි කියලා. හැබැයි පවුලක් විදිහට පවුලේ ඉන්න අයට මේ පුද්ගලයාව අතාරින්න බෑ. අපිට සමාජයට ගෙනියන්න කලින් පවුල තුලින් මේ පුද්ගලයා යම් රැකවරණයකට යම් නගා සිටුවීමකට ගත්තට පස්සේ අපිට පුළුවන් සමාජයට මේ පුද්ගලයාව පවුලත් එක්ක ඉදිරියට ගෙනියන්න. හැබැයි මූලිකවම පවුලයා පිළිබඳ විශ්වාසයෙන් තමන්ගේ අම්මා තාත්තා බිරිඳ දරුවෝ මේගොල්ලන්ගේ විශ්වාසය මේගොල්ලන්ගේ ආදරය මේගොල්ලන්ගේ රැකවරණය මේගොල්ලන්ගේ ප්‍රශංසාව මේගොල්ලන්ගේ චූටි දෙයක් හරි මේ ගැටලුව තියෙන පුද්ගලයාට ගොඩාක් මේ අවස්ථාවේදී වටිනවා. ඒක ඒ පුද්ගලයාට ලබා දීම තුළින් ඒත්තු ගැනීම තුළින් ඔහුට ශක්තියක් එනවා. මම මේ ගැටලුවෙන් මිදෙන්න ඕනේ. මගේ පවුල නිසා මම මේ ගැටලුවෙන් මිදෙන්න ඕනේ. මගේ දරුවෝ නිසා මම මේ ගැටලුවෙන් මිදෙන්න ඕනේ. මගේ අම්මා නිසා මම මේ ගැටලුවෙන් මිදෙන්න ඕනේ කියන හැඟීම මෙයාට එන විදිහට කටයුතු කරන්න ඕනේ.
තුන්වෙනි එකේදී තියෙනවා සේවාලාභියා සම්පූර්ණ පුද්ගලයෙකු ලෙස සැලකිය යුතුයි කියලා. මේකෙදි මම හිතන්නේ උපදේශනයේදී අපි මූලිකවම කතා කරන දෙයක් ඕනම තරාතිරමක ඕනම ගැටලුකාරී තත්වයක ඕනම සමාජ මට්ටමක මොන විදිහ පුද්ගලයෙක් වුණත් ඔහුට ආත්ම ගරුත්වයක් තියෙනවා. ඔහු මිනිස්සෙක්. මේ මිනිස්සෙකුට ඕනම අවස්ථාවකදී නිවැරදි වෙන්න පුළුවන්. මම හිතන්නේ අපිට අපේ බුදුදහමේදීත් මුණ ගැහෙනවා අඟුලිමාල මහරහතන් වහන්සේ විශාල මිනීමෙරුම් සංඛ්‍යාවක් කරපු කෙනෙක්. හැබැයි අවසානයේදී රහත් වෙලා අද මේ වෙනකොට පිරිත් දේශනයක් අපි බබාලා හම්බෙන්න ඉන්න අම්මලා වෙනුවෙන් අපි උන්වහන්සේ දේශනා කරපු පිරිත් දේශනේ පවා භාවිතා කරනවා. ඒ නිසා අපිට කොයිම අවස්ථාවකදීවත් පුද්ගලයෙක් අතහරින්න බෑ. මේ පුද්ගලයා යම් කිසි මොනතරම් ඇබ්බැහි වීමකට සමාජ විරෝධී ක්‍රියාවකට සිරගත වීමකට ලක් වෙලා තිබුණත් අපිට මේ පුද්ගලයා අතහරින්න බෑ. මේ පුද්ගලයා ලෑස්ති නම් එයා සමාජයෙන් හැදෙන්නේ. එහෙම නැත්නම් එයාට අවශ්‍යතාවයක් ඇති වෙනවා නම් හැදෙන්න ඒ ඕනෑම අවස්ථාවකදී අපි මෙයාට සහයෝගය දීලා මේ ගැටලුව निराකරණය කරගැනීමේ සමාජගත වෙන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය අනිවාර්යෙන් ලබා දී යුතුයි. ප්‍රතික්ෂේප කරන්න බෑ යාව අපිට නොසලකන්න බෑ. එතකොට සාමාන්‍යයෙන් පුනරුත්ථාපනය කරගෙන යනකොට උපදේශනය කරගෙන යනකොට උපදේශකවරයාට හරි පුනරුත්ථාපන මනෝවිද්‍යාඥවරියට හරි අපහසුණා. මේ සේවාලාභියව වෙනත් කෙනෙකුට යොමු කරන්න පුළුවන්. හැබැයි මේ සේවාලාභියව කොයි වෙලාවවත් ප්‍රතික්ෂේප කිරීමක් කරන්න බෑ. මට ඔයා හදන්න බෑ. ඔයා කවදාවත් හැදෙන කෙනෙක් නෙමෙයි. මේ වචන කොයිම වෙලාවකවත් ඔහු වෙනුවෙන් භාවිතා කරන්නේ නැහැ. ඒක පවුල තුල වුණත් කිසිම වෙලාවක හැදෙන කෙනෙක් දැන් අපි ගොඩක් වෙලාවට ඒ වගේ වචන පාවිච්චි කරනවා හදන්න බෑ. දරුවන්ට උනත් සමහරක් වෙලාවට දෙමව්පියෝ පාවිච්චි කරනවා කවදාවත් හැදෙන කෙනෙක් නෙමෙයි. ඔයා හදන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. ඒ වගේ වචන පාවිච්චි කරනවා. හැබැයි මේ ගැටලුකාරී තත්වයක ඉන්න කෙනෙකුට සමහර විට මේ වචනේ බලපානවා නැවත මෙයාගේ අබ්බැහිගත චර්යාවට යොමු වෙනවා. ඒ නිසා බොහෝ වෙලාවට අපි බොහෝම කල්පනාකාරී ලෙස මේ පුද්ගලයා එක්ක ගනුදෙනු කරන්න ඕන. මූලිකම දේ මේකෙදි සම්පූර්ණ පුද්ගලයෙකු ලෙස සැලකිය යුතුයි. කොයිම වෙලාවකවත් ගැටලුව තුලින් මේ පුද්ගලයා දකින්න එපා. මේ පුද්ගලයා මානුෂීය විදිහට අපි මේ පුද්ගලයා අඳුර ගන්න ඕන. හතරවෙනි එක විදිහට කතා කරන්නේ මේ ගැටලුව මුළු පවුලටම බලපාන. මුළු පවුලටම බලපානවා කියලා සේවයේ සපයන්න. ඒකෙදි ඕගොල්ලන්ට අදහසක් එනවද? මේ ගැටලුව මුළු පවුලටම බලපාන. අර අපි මුලින් කතා කරා වගේ යම් කිසි ගැටලුවක් තියෙන පුද්ගලයෙක් පවුලක ඉන්නකොට ඒ පවුලත් එක්ක සමාජ සම්බන්ධතා අතහැරෙන්න පුළුවන්. සමාජයේ මේ පවුල කොන් කරන්න පුළුවන්. මේ පවුලේ ඉන්න දරුවන්ට යම් ගැටලු වෙන්න පුළුවන්. ඒ පවුලේ සමස්ත පැවැත්මට යම් යම් ගැටලුකාරී තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. දැන් අපි කිව්වේ මම අර කලින් කිව්වා වගේ විවාහයක් සමහරට විවාහයක් සිද්ධ වෙන්න තිබිලා ඒ විවාහය පවා කඩාකප්පල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් සමහර රැකියා තියෙනවා ඒ රැකියාව දෙන්න කලින් බලනවා පවුලේ ඉතිහාසය. ඒකෙදි සමහර වෙලාවට පවුල කෙනෙක් සිරගත වෙලා නම් පවුලේ මානසික රෝගියෙක් ඉන්නවා නම් සමහරට ඒ රැකියාවට යව තෝරගන්නේ නැහැ. ඒ වගේ අවස්ථා තියෙනවා. ඒ වගේ දේවල් ඒක ගොඩක් වෙලාවට අර ඥානගතව මේක බලපානවා කියන තැන ඉඳගෙන අපි මේ ගැටලුව දිහා බලන නිසා. හැබැයි මේකෙදි මුළු පවුලටම යම් යම් ගැටලුකාරී තත්වයන් එනවා වෙන්න පුළුවන්. සමහර විට දරුවන්ට ඉස්කෝලේදී යම් යම් ගැටලු ඇති වෙන්න පුළුවන්. ආර්ථිකයට යම් යම් ගැටලු ඇති වෙන්න පුළුවන්. මානසික ගැටලු ඇති වෙලා තියෙන්න පුළුවන්. සමාජය තුළ සමිති සමාගම් වල යම් යම් ගැටලු ඇති වෙන්න පුළුවන්. නීති ගැටලු ඇති වෙන්න පුළුවන්. නේ ගොඩක් වෙලාවට ඒ වගේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට මතකෙට එනවා නම් තව ගැටලු. පවුලක් විදිහට අපි සමාජෙදි කල්පනා කරොත් යම් කිසි ගැටලුවක් තියෙන කෙනෙක් පවුලක ඉන්නවා නම් ඒ පවුල දිහා බලන කෝණය සම්පූර්ණයෙන් වෙනස් වෙන්න පුළුවන්. සමහරට ඒ පවුලත් එක්ක ඒ පවුලේ දරුවෝ එක්කවත් සෙල්ලම් කරන්නවත් යවන්නේ නැති තත්වයක් ඇති වෙනවා. ඒ වගේ අවස්ථාවකදී මේ සේවාලාභිය විතරක් නෙමෙයි මේ මුළු පවුලටම මේක මානසික පීඩනයක්. මුළු පවුලටම මේක බලපාන්න පුළුවන්.
එතකොට මේ පුද්ගලයාව රැක බලා ගන්න අතරේ මේ පවුලේ අයටත් ඒගොල්ලන්ගේ මානසික සුව පහසුව ශක්තිය ලබා ගැනීමේ කාර්යයක් මේ පවුලට පැවරිලා තියෙනවා. මේ පවුලේ අම්මව ශක්තිමත් කරන්න ඕනේ, බිරිඳව ශක්තිමත් කරන්න ඕනේ, දරුවෝ ශක්තිමත් කරන්න ඕනේ. මොන වැරද්ද කරත් මේ පවුලේ මේ පුද්ගලයා අතාරින්නත් බෑ. මේ පවුලේ අනික් අයට ඇතිවෙන ගැටලුකාරී තත්ත්වයන්, මානසික තත්ත්වයන් ඒවා අපිට නොසලකා හරින්නත් බෑ. එහිදී ඒකෙදි ගොඩක් වෙලාවට පවුලේ සමාජිකයෝ එක්ක කතා බහ කරලා ඒගොල්ලන්ගේ සිතුවිලිත් අපිට සකස් කරන්න සිද්ධ වෙන්න පුළුවන්. සේවාලාභියාගේ චිත්ත වේග සිතුවිලි අපිට පැහැදිලි කරන ගමන් පවුලේ අනිත් අයගේ අදහසුත් අපිට සලකා බලන්න වෙනවා. මොකද හුඟක් වෙලාවට බිරිඳගේ අදහස් සැමියා මේ තත්වයෙන් ඉන්නවනම් සැමියාට බලපාන. මවගේ අදහස් දරුවෙකුට මේ තත්වයේ ඉන්නවනම් ඒක බලපාන. දරුවෝ මේ තත්වයේ ඉන්නවා නම් පියා දිහා බලන ආකල්පේ මේක බලපාන. මේ ගැටලු වලට බලපාන. මේවා එකිනෙකට සම්බන්ධයි. ඒ නිසා ගොඩක් වෙලාවට මේ ගැටලුව විසඳ ගන්න නම් මේ අවශ්‍ය ක්‍රමවේද පිළිබඳ ක්‍රියාකාරකම් පිළිබඳ සියලු දෙනාගේම සහයෝගය සහ සියලු දෙනාගේම යහපත් මානසිකත්වය බලපාන. ඒකෙදි සමහරට රෝගී දෙමව්පියෝ ඉන්න පුළුවන්, හෘද රෝගයක් තියෙන දෙමව්පියෙක් ඉන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි ගැටලුකාරී තත්වයකට ප්‍රතිකාර ගන්න කෙනෙක් ඉන්න පුළුවන්. අපි මේ පරිසරයේ පිළිබඳ එක්කම මේ සහයෝගය දක්වන සම්පත් පරිසරය. අපි ඒකට ගොඩක් වෙලාවට කියන සම්පත් පරිසරය කියලා. මොකද මේ ගැටලුව තියෙන සේවාලාභියට මේක සම්පතක්. තමන්ගේ පවුල සම්පතක්. එතකොට මේ සම්පත් පරිසරය ගැන අවබෝධයක් ගන්න ඕනේ. මේ සමාජ පුනරුත්ථාපනය අපි සිදු කරගෙන යන. ඒගොල්ලෝ තුල කම්පන තත්වයන් තියෙන්න පුළුවන්. සේවාලාභියා පිළිබඳ අර කලින් කිව්වා වගේ විශ්වාසය නැති වෙන්න පුළුවන්. ඒ වගේම වෙන වෙන ඇබ්බැහියන් තියන අය ඉන්නත් පුළුවන්. පවුලේ වෙන දරුවෙකුට හරි එහෙම නැත්නම් තව සමාජිකයෙකුට වෙන ඇබ්බැහියක් තියනවා වෙන්නත් පුළුවන්. ඒ වගේ සංකූලතා තියෙන්න පුළුවන්. ඒවා අපි ගොඩාක් වෙලාවට සලකා බලන්න ඕනේ. පවුලත් සේවාලාභියත් අතර මනා සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න නම් මේ ක්‍රමවේද එක්කෙනෙකුට දෙන්නෙකුට කරලා අපි මේ ගැටලුව තියෙන පුද්ගලයා දිහා වැඩි අවධානයක් දෙන ගමන් පරිසරයේ අනිත් සම්පත් පරිසරයත් එක්කත් සාකච්ඡා මාර්ගයෙන් තක්සේරුකරණේ මේගොල්ලන්ගේ තියෙන ගැටලුකාරී තත්වයක් අපිට හඳුනා ගන්න වෙනවා. ගොඩක් වෙලාවට මේ සමාජ පුනරුත්ථාපනයේදී අපි භාවිතා කරන ප්‍රතිකාර ක්‍රම තියෙනවා. ප්‍රතිකාර ක්‍රම විදිහට අපි භාවිතා කරන්නේ ප්‍රජාපාදක ප්‍රතිකාර ක්‍රම. පෞල් කේන්ද්‍රීය පුනරුත්ථාපනය කියලාත් අපි කතා කරනවා. ඒ වගේම අන්තර් ප්‍රතිකාර. අන්තර් ප්‍රතිකාර කියන එක මම මේකෙදි සඳහන් කරේ නැහැ. ඒකත් ඕගොල්ලෝ සඳහන් කරගන්න. සමාජගත වෙන්න විශේෂයෙන්ම අන්තර් ප්‍රතිකාර. ඒ කියන්නේ අපි යහපත් විදිහට සමාජ සම්බන්ධතා ගොඩනගා ගන්නේ කොහොමද කියන එක අවබෝධ කරලා දෙන මේ අන්තර් ප්‍රතිකාර කියන එක විශේෂයෙන් වැදගත් වෙනවා. එතකොට මනෝ සමාජීය පුනරුත්ථාපනය, ප්‍රජාපාදක පුනරුත්ථාපනය, එතකොට වෘත්තීය චිකිත්සා, පෞල් කේන්ද්‍රීය පුනරුත්ථාපන චිකිත්සන ක්‍රමවේද මේ හැම දෙයක්ම අපිට භාවිතා කරන්න පුළුවන්. ඒක භාවිතා කරද්දී අපි යම් රටාවන්, ඒ කියන්නේ යම්කිසි නිර්මාණාත්මක රටාවකට අපි ඒ පවුලට ගැලපෙන විදිහට, ඒ පරිසරයට ගැලපෙන විදිහට, ඒ ඉන්න සමාජිකයන්ට ගැලපෙන විදිහට තමයි අපි ඒ ක්‍රියාවලිය නිර්මාණය කරන්නේ. ඒකට තමයි අපි තක්සේරුවක් ගන්න. අපි පවුල ගැන අඳුරගන්නේ, අපි මේ පුද්ගලයා ගැන අඳුරගන්නේ. යම් ක්‍රියාකාරකම් දැන් අන්තර් ක්‍රියාකාරකම් වෙන්න පුළුවන්, පවුල් කේන්ද්‍රීය ක්‍රියාකාරකම් වෙන්න පුළුවන්. ඒ ක්‍රියාකාරකම් අපි සැලසුම් කරන්නේ ඒ පවුල් පරිසරයේ මේ අදාළ සේවාලාභියාගේ මානසික මට්ටම, එයාගේ සමාජ මට්ටම, එයාගේ කැමැත්ත මේ හැමදේමත් එක්ක තමයි අපි මේ ප්‍රතිකාර ක්‍රමවේද සැලසුම් කරන්නේ. මේක ඇතුලේ පුද්ගල උපදේශනයේ තියෙන්න පුළුවන්, සමූහ උපදේශනයේ තියෙන්න පුළුවන්, පවුල් උපදේශනයේ තියෙන්න පුළුවන්, වින්දිත උපදේශනයේ තියෙන්න පුළුවන්, ඇබ්බැහි උපදේශනයන් තියෙන්න පුළුවන්. මේ වගේ යම් අවශ්‍ය විදිහට පුනරුත්ථාපනය කරන්න අවශ්‍ය විදිහට යම් කොටස් එකතු කරන්න පුළුවන්. ඒකෙදි අපි අර තක්සේරු කිරීමක් කරනවා කියලා මම මුලදීත් සඳහන් කරා. ඒකෙදි අපි
මුලදිම තක්සේරු කරන එක අපිට ගන්න පුළුවන් ප්‍රාථමික තක්සේරු කරන එක. يعني මුලදිම අපි මේගොල්ලෝ ගැන අදහසක් ගන්නවා. අපි ඒක කරගෙන යනකොට අපි සැලසුමක් හැදුවට පස්සේ අපි ඒ සැලසුම කරගෙන යනකොට මාස 3ක් වෙන්න පුළුවන්, මාස 6ක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් සති 3-4ක් වෙන්න පුළුවන්. අපි යම්කිසි තත්වයකට එනකොට අපි ආයේ ප්‍රගතිය බලනවා. අපි ආයේ තක්සේරුවකට යනවා. ඒ තක්සේරුවකට යන්නේ අපි මේ කරගෙන යන ප්‍රතිකාර ක්‍රමවේද මේ පරිසරයට මේ සමාජයට මේ සේවාලාභියට මේ පවුලට ගැලපුණාද මේ අපිට අවශ්‍ය කරන තත්වයට මේ සේවාලාභියව ගන්න පුළුවන් වුණාද මෙයා මේ ගැටලු තත්වෙන් කොච්චරක් මිදිලාද මෙයාට තව මොනවද අපි දෙන්න ඕනේ කියන එක තමයි අපි මේ තක්සේරුකරණයෙන් කරන්නේ ඒ තක්සේරුකරණය අපි අනිවාර්යෙන් කරන්න ඕනේ මේ යහපත් තත්වයකට මෙයා දිගින් දිගටම අපි ගන්නව නම් අපි නිකන් අර සැලසුමක් හදලා ඒ සැලසුම විතරක් කරගෙන ගිහිල්ලා බෑ මේ සැලසුම මෙයාට ගැළපුණාද මෙයා මේකේ යම් ප්‍රගතියකට ආවද කියන தત્ත්වය අපි නිරන්තරයෙන් අධීක්ෂණයට ලක් වෙන්න ඕනේ හේතුව යම් කිසි අතපසුවීමක් වුණොත් යම් කිසි තැනක් අපි මෙහෙම හිතමුකෝ මෙයාගේ තියෙනවා සියදිවි නසා ගැනීමේ සිතුවිලි අපි මුලින් මේක අඳුරගත්තා හැබැයි අපි මේ ප්‍රතිකාර ක්‍රියාවලිය කරගෙන යද්දී උනත් මේ සියදිවි නසා ගැනීමේ සිතුවිල්ල තාමත් තියෙනවා. අපි ද්විතීක තක්සේරුවට එනකොටත් මේ පුද්ගලයා ළඟ ඒක තියෙනවා. අපි මෙතනදිත් එයාට ප්‍රතිකාර මේකට අදාළ සැලසුමක් අපිට යදුවේ නැත්තම් මේ පුද්ගලයාට ඉදිරියටත් තව මේ විදිහට යනවා නම් යම් ගැටලුකාරී තත්වයක් ඇති වෙන්න අපි මේ රෝගී ලක්ෂණයේ රෝගී තත්වයේ අඳුරගත්තට පස්සේ අපි මේ ප්‍රතිකාර ක්‍රමවේදයේ සැලසුම ඒ ක්‍රමයට අදාළ වෙන විදිහට ගොඩනගන්න ඕන. ඒ පුරුක් දාමයක් සහිත ක්‍රියාවලියක් මම අර කලින් කිව්වා වගේ මේ පුරුක් දාමයෙන් එක පුරුකක් හරි බුරුල් වුණොත් අපිට අවශ්‍ය ප්‍රගතිය අපිට අවශ්‍ය කරන මේ පුද්ගලයාට අවශ්‍ය කරන පරිසරය මේ පුද්ගලයාගේ යම්ත සමාජගත වීමේ අවස්ථාව මෙයාට අහිමි වෙන්න පුළුවන්. බිඳ වැටෙන්න පුළුවන්. මේ සම්පූර්ණ ක්‍රියාවලිය බිඳ වැටෙන්න පුළුවන්. යම් කිසි පුරුකක් අසාර්ථක වුණොත් හෝ අසාර්ථක වීම මත හෝ අඩපණ වීම මත. ඒක තමයි හැම වෙලාවෙම මේ ප්‍රතිකාර ක්‍රමයේ ලේසි නෑ. මේක සාමාන්‍ය අධීක්ෂණයක් යටතේ දීර්ඝ කාලීන අධීක්ෂණයක් යටතේ හා නිරන්තර අධීක්ෂණයක්. නිරන්තර තක්සේරුවක් යටතේ කරගෙන යන ක්‍රියාව. මොනවා හරි පැහැදිලි කිරීමක් කරන්න ඕනේද මොනවා හරි ගැටලුකාරී තත්ත්වයක් තියෙනවද ඔයගලන්ට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න පුළුවන්. Madam, excuse me. එතකොට අර දැන් අපි පුනරුත්ථාපනය කරලා එවන කෙනෙක්ව ආයි ඒකටම නැවත අර රීලැප්ස් වෙන්නේ හේතුවක් වෙනවා. එතකොට ඒ කියන්නේ මේ සමාජ පුනරුත්ථාපනය පිළිබඳව හරියට දැනුවත්කමක් නැතිකම නිසා නේද? ඔව් මෙහෙමයි. අපි ඇත්තටම ගොඩක් වෙලාවට ඔබතුමා දන්නව ඇති ගොඩාක් වෙලාවට පුනරුත්ථාපන මධ්‍යස්ථානවල පුනරුත්ථාපනය වෙනවා හුඟක් අය. හුඟක් පුනරුත්ථාපන ක්‍රමවේද වලට අපි යොමු කරනවා. පරිගාස හරහා පොලිසිය හරහා යම් ක්‍රමවේද හරහා අපි යොමු කරනවානේ. හැබැයි මේ පුද්ගලයෝ ඇත්තටම සමාජගත වුණාට පස්සේ මේ පුද්ගලයා මේ ඇබ්බැහියෙන් මිදිලාද? දැන් අපිට සමහරක් වෙලාවට හම්බ වෙනවා පුනරුත්ථාපන මධ්‍යස්ථානවල 5 වෙනි වතාවට. එහෙම නැත්නම් 6 වෙනි වතාවට. දීර්ඝ කාලින මේ ආපහු සමාජගත වෙලා ආයෙත් ඇබ්බැහි වෙලා ආයෙත් සමාජගත වෙලා ආපහු ඇබ්බැහි වෙලා. එතකොට මේ ඇබ්බැහිය අපි දැන් පුනරුත්ථාපන මධ්‍යස්ථානයක් ඇතුලේ පුනරුත්ථාපනය වුණාට සමාජගත වීමේදී මේ පුද්ගලයාව යම් ක්‍රියාදාමයකට යටත් වෙන්න ඕනේ. ඒකට තියෙන ළඟම දේ තමයි එයාගේ පවුල. අපි මේ පවුල හරහා මෙයා යම් ක්‍රමවේදයකට යටත් කරගත යුතුයි. ටිකින් ටික තමයි මේ පුද්ගලයාව සමාජගත කරවන්න ඕනේ. මෙයා ගොඩක් වෙලාවට ඕගොල්ලෝ දන්නවා යම් කිසි ඇබ්බැහියකට හරි යම් කිසි ක්‍රමවේදයක යම් කිසි ගැටලුකාරී තත්වයකට පුද්ගලයෙක් යොමු වෙන්නේ. ඒ පුද්ගලයා තුළ තියෙන පෞරුෂයේ යම් කිසි ගැටලුවක්. එහෙම නැත්නම් එයාගේ යම් කිසි චිත්ත වේගී වල යම් කිසි ගැටලුවක් තියෙන නිසා. ඒක ගොඩාක් වෙලාවට මේක ලොකු
ලොකු ස්තරයක් දිගට කතා කරනවා නම් එයාගේ ළමාවදී එයා මුහුණ දුන්න ක්‍රම මොනවා හරි ගැටලුකාරී තත්වයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාගේ තියෙන අභ්‍යන්තර ගැටලුකාරී තත්වයක් වෙන්න පුළුවන්. එයාගේ පෞරුෂයේ ගැටලුකාරී තත්වයක් වෙන්න පුළුවන්. මේ මොන ගැටලුවක් හරහා හරියම් ඇබ්බැහියකට යොමු වෙච්ච කෙනෙක් අපි පුනරුත්ථාපනය කරාට පස්සේ අපි පුනරුත්ථාපනය කරන්නේ යම්කිසි තැනකනේ. අපි යම්කිසි තැනක යම්කිසි කාල සීමාවක් මාස 6ක් හෝ අවුරුද්දක් අපි පුනරුත්ථාපනය කරනවා. හැබැයි මේ පුද්ගලයා සමාජගත වෙද්දී අපි හිතමුකෝ හිරෙන් නිදහස් වෙනවා කියලා, අපි සිරගත වෙලා නිදහස් වෙනවා කියලා. අපි මේ සමාජෙට එකපාරට මේ පුද්ගලයා යනකොට මෙයාට ශක්තිය තියනවද? මෙයාගේ පෞරුෂය වර්ධනය වෙලාද? මෙයාට මේක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්ද? මම අර කලින් කිව්වා වගේ මම ඕගලන්ට රැඹුල් කන කතාවක් කිව්වේ. ඒ වගේ තමයි යම්කිසි ඇබ්බැහියක් මේ පුද්ගලයාගේ යටිසිතේ තියෙනවා නම් මේක හොඳයි කියලා යම්කිසි සිතුවිල්ලක්. මේ දේ හොඳයි, මේ දේ යහපත්, මේ දේ මට කරාට කමක් නෑ කියන සිතුවිල්ලක් පුංචිම හරි රැඳිලා තියෙනවා නම් මෙයා නැවත අර අපි පුනරුත්ථාපනයට කොච්චර යොමු කරත් ආපහු මෙයා ඇබ්බැහි වෙන්න පුළුවන්. පැහැදිලිද මම කියපු දේ? ඔබතුමාට අවශ්‍ය උත්තරේ ලැබුණද? ඔව් මැඩම් thank you මැඩම්. හරි. ඒකෙදි ගොඩක් වෙලාවට ඒ ප්‍රශ්නේ හරි වැදගත්. අපි කොච්චර දැන් මම හිතන්නේ අපේ පුනරුත්ථාපන මධ්‍යස්ථාන සෑහෙන තියෙනවා. ඒ පුනරුත්ථාපන මධ්‍යස්ථානවල සෑහෙන පුනරුත්ථාපනය වෙනවා. හැබැයි මේ පුනරුත්ථාපනය වෙන පුද්ගලයා සමාජයට මුදා හරිනකොට, සමාජයට අපි දෙනකොට මේ පුද්ගලයාට මම අර කිව්වා වගේ අපේ ඉස්සෙල්ලා මිස් කෙනෙක් කිව්වා මේ පුද්ගලයා කොච්චර පුනරුත්ථාපනය වෙලා එළියට ආවත් සමාජේ තියෙන්නේ මෙයා ගැන යහපත් ප්‍රතිචාරයක් නෙමෙයි. මෙයා ගැන යහපත් දැක්මක් නෙමෙයි. එතකොට මේ පුද්ගලයාට ශක්තිය තියනවද මේ සමාජයේ මෙයා ගැන තියෙන ප්‍රතිරූපයත් එක්ක ගැටිලා මෙයාගේ ප්‍රතිරූපය පෙන්වන්න. නෑ මම හැදිලා මම හොඳ කෙනෙක්. මම නෑ මේ තත්වෙන් ඉන්නේ. මම මේ පුනරුත්ථාපනය වෙලා ආවේ. කියන එක මෙයාට පෙන්වන්න පුළුවන්. මෙයාට ඒක කොයි වෙලාවකදී හරි ඒ தત્ත්වය මෙයාට පෙන්වන්න බැරි වුණොත් මෙයා ඒ தત્ත්වයට රින විදිහට උත්තර දෙන්න ගියොත් මෙයා මානසිකව වැටුණොත් මෙයා ආයෙත් නතර වෙන්නේ අර ඇබ්බැහි වීමේ ක්‍රියාකාරකම මත. මොකද ගොඩක් වෙලාවට දැන් අපි සිතුවිලි ගැන හිතලා බැලුවොත් කෙනෙක් අපිව දිගින් දිගට විශ්වාස කරන්නේ නැත්නම් අපිව සැක කරනවා නම් අපි ගොඩක් වෙලාවට අපේ අධ්‍යාපනයත් එක්ක අපේ දැනුමත් එක්ක අපි යම් අපේ ආත්ම ශක්තියත් එක්ක අපේ පෞරුෂයත් එක්ක තමයි අපි ඒකට ප්‍රතිචාර දක්වන්නේ. හැබැයි යම් ගැටලුවක් තියෙන කෙනෙක් නෑ යාම අවසැක කරනවා නම් කමන්නේ. ඉතින් මම මේ දේම කරනවා කියන තැනට එන්න පුළුවන්. ඒ වගේ උත්තරයක් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා විශේෂයෙන් අපි කොත්තන පුනරුත්ථාපනය වුණා මේ සමාජයට මෙයාව එකතු කරනකොට මේ සමාජ පුනරුත්ථාපනයේ වඩා වැදගත් වෙනවා. ඒක විශේෂයෙන් වැදගත් වෙනවා. මම හිතන්නේ දැන් නම් ගොඩක් වෙලාවට සමහර පුනරුත්ථාපන මධ්‍යස්ථානවල මේ යහපත් සමාජ සම්බන්ධතා ගොඩනගනවා. පවුලේ අය ගෙනල්ලා පවුලේ අයට කතා කරලා ඒ වගේ ගොඩක් වෙලාවට පවුලත් එක්ක අවසාන කාල සීමාවෙදී මේගොල්ලන්ට සම්බන්ධතා ඇති කරනවා. මම හිතන්නේ මේකේ ප්‍රතිලාභ මොනවද කියන එක මම කතා කරන්නම්. සමාජ පුනරුත්ථාපනයේ ප්‍රතිලාභ කියන එක. ඒකෙදි මම හිතන්නේ මේකට වඩා ටිකක් කරුණු ඕගලන්ට කියන්නම්. ඕගොල්ලෝ සටහන් කරගන්න. විශේෂයෙන් සේවාලාභියාගේ ආත්ම විශ්වාසය වැඩි වෙනවා. ආත්ම අභිමානය වැඩි වෙනවා. තමන් තනි වෙලා නැහැ. තමන් වෙනුවෙන් පවුලේ සමාජිකයන් ඉන්නවා. ඔවුන් තමන්ව අතෑරලා නැහැ කියන සිතුවිල්ල මේ පුද්ගලයාට එනවා. ඒ වගේම තමන්ගේ පෞරුෂයේ යම් ගැටලුවක් තිබුණා නම් ඒක මෙයාට හදා ගන්න පුළුවන්. ඒ වගේ එතකොට නව ජීවිතයක් පිළිබඳ ආදරණීය විශ්වාස, ආදරණීය බලාපොරොත්තු නැවත හැමදේම හරියන්න පුළුවන් කියන එක මෙයාට පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයා පිළිබඳ සම්පූර්ණ ක්‍රියාවලියක් ක්‍රියාත්මක වෙනකොට මේ පුද්ගලයාට විශ්වාසයක් ඇති වෙන්න පුළුවන්. සමාජෙ මැද වුණත් මගේ පවුල මං වෙනුවෙන් ඉන්නවා. එහෙම නැත්නම් මගේ සමාජිකයෝ ටික මං වෙනුවෙන් ඉන්නවා. මම මේගොල්ලෝ නිසා
මම මගේ මේ ගැටලුකාරී තත්වයෙන් මිදෙන්න ඕනේ. මගේ දරුවෝ නිසා ගොඩක් වෙලාවට අපි දරුවෝ ඉන්න කෙනෙක් නම් භාවිතා කරන්නේ දරුවෝ. මොකද විශේෂයෙන් දරුවන්ට ගොඩක් ආදරේ. තාත්තා කෙනෙක් වුණත් යම් මැබ්බැහියකට ලක් වෙලා නම් තමන්ගේ දරුවන්ට හානිකර තත්ත්වයක් වෙනවට ගොඩක් වෙලාවට කැමතියි. අපිට මේකෙදි නව ජීවිතයක් පිළිබඳ බලාපොරොත්තු ගොඩනගන්න දරුවන්ව යොමු කරගන්න පුළුවන්. එතනින් අපිට මේ සේවාලාභියව සමාජගත කරවන්න යහපත් සමාජ සම්බන්ධතා ගොඩනගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ පුද්ගලයාට ආධාරක පරිසරය හොඳයි නම් ඒකෙදි මානසික සුවය ලැබෙනවා, ශක්තිය ලැබෙනවා, තමන්ගේ මේ ආත්ම ශක්තිය වැඩි වෙනවා. එතකොට ඒ තුලින් ඉක්මන් සුවය ලැබෙනවා මෙයාට. ඉක්මනින් සමාජගත වෙන්න පුළුවන්. සමාජ පිළිගැනීම තියෙනවා නම්, මෙයාට අභිමානයක් තියෙනවා නම්, මෙයාට හැකියාව තියෙනවා නම්, මම අර කිව්වයි කලින් අපි හැකියා කුසලතා වැඩි දියුණු වෙන දේවල් කරනවා කියලා. එතකොට අපි හිතමු යම්කිසි හැකියාවක් හේතුවෙන් මෙයාට ලොකු ඉල්ලුමක් හැදෙනවා. මෙයාට යම්කිසි පිළිගැනීමක් හැදෙනවා. එතකොට මෙයා අර ගැටලුකාරී තත්වයෙන් ඉක්මනින් මිදිලා මෙයා අර අලුත් තත්වයට ඉක්මනින් මොහු වෙන්න පුළුවන්. එතකොට පවුලටත් ඒ වගේ තමන්ට ලැබෙන ප්‍රතිලාභ මේ පුද්ගලයාට පවුලටත් එහෙමයි. පවුල් සම්බන්ධතාව වැඩි වෙනවා, සහයෝගීතාවයේ වර්ධනය වෙනවා, විශ්වාසය වැඩි වෙනවා, අවබෝධයෙන් යුතු පවුල් සම්බන්ධතාවයේ දැන් කලින් තිබුණා නම් සැකයමසු සම්බන්ධතාවයක්, එහෙම නැත්නම් ගැටලුකාරී සම්බන්ධතාවයක් තිබුණා නම් දැන් මේ සම්බන්ධතාවය අවබෝධයෙන් යුතුව කරගෙන යන්න ඉදිරියට ගෙනියන්න ශක්තිමත් විදිහට ගොඩනගා ගන්න පුළුවන්. ඒ වගේම සමාජයට මේක ප්‍රතිලාභ විදිහට ගත්තොත් අපරාධ අඩු වෙන්න පුළුවන්. ආරක්ෂා සහිත පරිසරයක් ගොඩනගෙන්න පුළුවන්. එක පුද්ගලයෙක් හරි හොඳ පුරවැසියෙක් විදිහට සමාජගත වෙන්න පුළුවන්. ශ්‍රම බලකායට මෙයාගේ දායකත්වය ලැබෙන්න පුළුවන්. හොඳ යහපත් සමාජ මේ අබ්බැහියට ලක් වෙච්ච පුද්ගලයා දැන් ගොඩාක් වෙලාවට අපි දකිනවා. ඒක ඇත්තටම අපි අධ්‍යයනය කරපු දෙයක්. හුඟක් වෙලාවට මේ අබ්බැහියකට ලක් වෙන්නේ සමාජයේ බොහොම අහිංසක චරිතයක්. එහෙම නැත්නම් තමන්ගේ යාළුවට බෑ කියන්න බැරිකමට. එහෙම නැත්නම් තමන්ට අනිත් කෙනාගේ හිත රිද්දන්න බැරිකමට. ඇබ්බැහියකට ලක් වෙච්ච පුද්ගලයෙක්. ගොඩක් වෙලාවට මේගොල්ලන්ගේ හිත හරිම සංවේදී. මේගොල්ලෝ හරිම නම්‍යශීලී. මේගොල්ලන්ට ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒගොල්ලන්ගේ පෞරුෂයේ යම් තියෙන දුර්වලතා නෑ කියන්න බෑ කියන්න බෑ. ඒ වගේ ගැටලුකාරී තත්වයන් තියෙන හරිම අහිංසක පුද්ගලයෝ වෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ පෞරුෂය වැඩි දියුණු කළා මේගොල්ලන්ට යහපත් සමාජ සම්බන්ධතා ගොඩනගලා යහපත් සමාජ ආකල්ප ගොඩනගලා මේගොල්ලන්ව සමාජගත කරනවා කියන්නේ මං හිතන්නේ ඒ අවට පරිසරයට ඒ පවුලට ලොකු දායකත්වයක් මේකෙදි ලැබෙනවා. ඒ වගේම මේකෙන් විශාල යහපත්ම පණිවිඩයක් ලැබෙනවා සමාජයට. වැරදි කරපු කෙනෙක්, වැරදකට යොමු වෙච්ච කෙනෙක්, සිරගත වෙච්ච කෙනෙක්, ඇබ්බැහියකට ලක් වෙච්ච කෙනෙක් නැවත යහපත් පුද්ගලයෙක් විදිහට සමාජගත වීමම ලොකු පණිවිඩයක් සමාජයට දෙනවා. ඒකට හේතුව මම ඔයාලට අර අපි කතා කරන අර අඟුලිමාල මහරහතන් වහන්සේගේ කතාව වගේ අපි දැන් අවුරුදු 2500කට වඩා කාලය ගත වෙලා අපි තාමත් ඒ රහතන් වහන්සේගේ ගැටලුව අපි යම් පුනරුත්ථාපන තැන්වලදී අපි කතා කරනවා. මිනිස්සෙක් හැදෙනවා කියන්නේ අපිට ඒක ලොකු පණිවිඩයක් තව කෙනෙක් ගොඩ ගන්න. තව කෙනෙකුට හැදෙන්න මේ පුද්ගලයාව අපිට නිර්දේශ කරන්න පුළුවන්. මේ පුද්ගලයාගේ කතාව අපිට යොදා ගන්න පුළුවන්. දැන් ඒ සමාජ පරිසරය තුළ මේ පුද්ගලයා මිදිලා යම් කිසි සමාජ තලයකට මේ පුද්ගලයා එනවා කියන්නේ ඒ අවට ඉන්නවා නම් ඒ වගේ ඇබ්බැහි වෙච්ච අය, එහෙම නැත්නම් යම් කිසි ගැටලුකාරී තත්වයක් තියෙන අය, ඒ වගේ කෙනෙකුටත් අපිට ගොඩක් වෙලාවට මේ පුද්ගලයාව අපි මොටිවේෂන් එකක් විදිහට දැන් ඔයගොල්ලෝ දන්නවා හුඟක් වෙලාවට මොටිවේෂන් ස්පීච් තෙරපි කරන අය ඉන්නවා යම් ආබාධිත තත්ත්ව තියෙන අය යම් ගැටලු තියෙන අය. එතකොට අපි ඒගොල්ලන්ව යම් කිසි තව කෙනෙකුට හඳුන්වා දෙන්න අර චරිතයක් විදිහට සැබෑ වීරයෙක් චරිතයක් විදිහට මෙයාව අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒකෙන් මම හිතන්නේ සමාජයට ලොකු පණිවිඩයක් මෙතනදී ලැබෙනවා. ඒ වගේම රටේ ආර්ථිකයට, ගෙදර ආර්ථිකයට, රැකියාවට, නිෂ්පාදන ක්‍රියාවලියට ඒකෙදි ලොකු දායකත්වයක් අපිට ලැබෙනවා. මම අර කලින් කිව්වා වගේ
අපි පුනරුත්ථාපනය කරනවනේ ගොඩක් වෙලාවට අපි යම් යම් ඇබ්බැහි වලට ලක් වෙච්ච අය පුනරුත්ථාපනය කරනවා. පුනරුත්ථාපන මධ්‍යස්ථාන කියන්නේත් යම් කිසි ආකාරයකින් අපේ ආර්ථිකයට බරක්. එතකොට යම්කිසි පුද්ගලයෙක් නිවැරදිව සමාජගත නොවි නැවත නැවත මේ පුද්ගලයා ඇබ්බැහි වෙනවා නම් නැවත නැවත මේ පුද්ගලයා ඇබ්බැහි වෙලා පුනරුත්ථාපන මධ්‍යස්ථාන වලට යොමු වෙනවා නම් මේ පුද්ගලයාට නිවැරදි පුනරුත්ථාපනයක් ලැබෙන්නේ නැත්නම් මේ පුද්ගලයා ඇත්තටම සමාජයට රටට ආර්ථිකයට බරක්. එතකොට අපි මේ පුද්ගලයාව නිවැරදිව සමාජ පුනරුත්ථාපනය හරහා සමාජගත කරොත් මේක වරදවා වටහා ගන්න එපා. මේක මේ සමාජ පුනරුත්ථාපනයේ ඕනම තත්වයක යම් කිසි ආබාධිත තත්වයකට ලක් වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්, යම් කිසි ඇබ්බැහියකට ලක් වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. ඕනම ගැටලුකාරී තත්වයේ කෙනෙකුට යහපත් සමාජ සම්බන්ධතා ගොඩනගන්න පාවිච්චි කරන ක්‍රමවේදයක්. ඒ නිසා මේක ගොඩාක් වැදගත් වෙනවා සමාජයෙන් මුළු ගැන්විලා සමාජයට යන්න බෑ. මගේ අතින් වරදක් වුණා. සමහර වෙලාවට ඔයගොල්ලෝ අන්ට මුණ ගැහෙන්න පුළුවන් යම්කිසි අනියම් සම්බන්ධතාවයක් නිසා යම්කිසි ලොකු ගැටලුකාරී තත්වයකට ලක් වෙච්ච කාන්තාවක්. එයාට සමාජයට යන්න බෑ. එයාට සමාජෙ ලොකු අපකීර්තියක් ගොඩ නැගිලා. ඒකට හැබැයි මේ කාන්තාව වරදක් වෙන්න පුළුවන්. හැබැයි මේ වැරදින් මිදිලා මේ කාන්තාවට නැවත සමාජගත වෙන්න ඕනේ. මේ පුද්ගලයා සමාජයට එන්න ඕනේ. මේ පුද්ගලයාට සහාය දෙන්න උනත් මේ සමාජ පුනරුත්ථාපනය භාවිතා කරන්න පුළුවන්. ඒක ඕනම ගැටලුකාරී තත්වයක පුද්ගලයෙකුට සමාජගත වෙන්න මේක භාවිතා කරන්න පුළුවන්. අවසාන වශයෙන් මේකේ දිගු කාලින ප්‍රතිඵල විදිහට ප්‍රතිලාභ විදිහට පවුල ස්ථාවර වීම, යහපත් ආකල්ප ඇතිවීම, පවුලේ දියුණුව ඇතිවීම, ජීවිතයේ සමස්තයටම යහපතක්. ඒ කියන්නේ ජීවිතයේ යම්කිසි අවධියක තමන් අතින් වරදක් වුණා, තමන්ට වැරදුනා, තමන් යම්කිසි ගැටලුකාරී තත්වයක හිටියත් යම්කිසි ලොකු ප්‍රගතියකට අවසානයේ තමන් ජයගත්තා කියන තමන් මේ අභියෝගකාරී තත්වයේ ගැටලුකාරී තත්වයේ සමනය කරගෙන ලොකු යම් සංදිස්ථානයකට ආවා කියන අභිමානය දීර්ඝකාලීන ප්‍රතිලාභයක් විදිහට පුද්ගලයාට දැනෙන්න පුළුවන්. ආත්ම ශක්තියෙන් පිරි ජීවිතයක්, පෞල් පරිසරයක් ගොඩනගෙන්න පුළුවන්. දැන් බිරිඳට වුණත්, පවුලේ දෙමව්පියන්ට වුණත් කාලයක් ගත වෙනකොට ඔව් මගේ පුතා වරදක් කරා තමයි. හැබැයි එයා සාර්ථක වේ අභියෝගයට මුහුණ දීලා යම්කිසි මට්ටමක අද ඉන්නවා කියන අභිමානයට එන්න පුළුවන්. ඕනම අවස්ථාවකදී මිනිස්සෙකුට වරදින්න පුළුවන්. හැබැයි ඕනම අවස්ථාවකදී යට නිවැරදි වෙන්න අවස්ථාවක් අපිට දෙන්න පුළුවන්. මම හිතන්නේ ඔයගලන්ට පැහැදිලිද මොනවා හරි ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් ඔයගලන්ට ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඔයාලට පැහැදිලිද මම කියපු දේ කියවගෙන ගියා වගේද? නෑ මිස් පැහැදිලි. ඔයාලා උපදේශනයට සම්බන්ධ අය කියලා මම හිතනවා. ඔයාලා හැමෝම ඔයගලන්ට ඕනම අවස්ථාවකදී මේ සමාජ පුනරුත්ථාපනය භාවිතා කරන්න පුළුවන්. ඒක ඇබ්බැහියක් වෙන්න පුළුවන්. මම අර කලින් කියපු ඕනම තත්වයක ගැටලුවක ඉන්න කෙනෙක්. විශේෂයෙන් අපිට මේ පෞල පාදක කරගෙන යන්න පුළුවන් අතිසාර්ථක ක්‍රමයක්. මේකේ සැලසුම චුට්ටක් දීර්ඝකාලීනයි. සැලසුම අනිත් එක අධීක්ෂණය යටතේ කරන්න ඕන. ඒක බාධාවක් නෙමෙයි. අපි මුලින්ම තක්සේරු කරලා පවුලත් එක්ක සහයෝගය ගොඩනගා ගත්තොත් අපිට නිරන්තරයෙන් මේ පවුලත් එක්ක කටයුතු කරනකොට ඒක පහසු වෙනවා. ඊටාම වැදගත්, ඊටාම ක්‍රියාකාරී ක්‍රමවේදයක්. ගැටලු මොනවත් නැද්ද? එහෙම නැත්නම් මොකුත්ම තේරුනේ නැද්ද? එහෙම නෑ නේද?
මිස් මේක නෑ මිස් පැහැදිලි. PDF එක අපිට දෙනවද? මොකද්ද? PDF එක දානවද මිස් අපිට? ඔව් PDF එක දානවා. මම දරුවෝ PDF එකේ නම් මං හිතන්නේ ලොකු කරුණු ටිකක් නැහැ. හේතුව මම ඇත්තටම කැමතියි ඕගොල්ලෝ අහලා ඕගලන්ට අවශ්‍ය වැදගත් කරුණු ටික ලියා ගන්නවා නම් විශේෂයෙන් ඕගලන්ට මතක හිටින්නේ ඕගලන්ට දැනෙන විදිහට ඕගලන්ගේ මතකයෙන් ඕගොල්ලෝ කරුණු ලියා ගන්න එක. මොකද PDF එකේ තියෙන්නේ මට තේරෙන විදිහට මම දැනෙන විදිහට මම පෙළගස්සපු කරුණු. ඉතින් ඕගලන්ට වඩා වැදගත් වෙනවා ඕගලන්ට මම දෙන ලෙක්චර් එකෙන් ඕගොල්ලෝ අවශ්‍ය වැදගත් කරුණු ටික ගන්නවා නම්. අපිට මේකේ කියන්න මිස් අපිට sorry මිස් ඔව්. අපිට මේකේ කියන්න පුළුවන්ද මොන මට්ටමේ කෙනෙක්වද අපි පුනරුත්ථාපනයට යොදවන්නේ නැත්නම් උපදේශන මට්ටමින් කන්ට්‍රෝල් කරන්න පුළුවන්ද එහෙම කොහොමද අවබෝධයක් ගන්නෙ? ඒක තමයි අර මම මුලින් කිව්වේ අපි යම් කිසි ඇබ්බැහියක් හරි මෙයාට සමාජගත වෙන්න අපහසුතාවයක්. අපි දැන් උපදේශනෙට පුද්ගලයෙක් අපිට එනවා කියන්නකෝ. මෙයාට ඔව් තියෙනවා යම් කිසි ඇබ්බැහියක්. එහෙම නැත්නම් මෙයාගේ මම අර කලින් කිව්වා වගේ එක්කෝ අනියම් සම්බන්ධතාවයක්. නිසා හෝ යම් කිසි ගැටලුකාරී තත්වයක් නිසා මෙයාට සමාජගත වෙන්න බෑ. සමාජයෙන් මෙයා කොන් වෙලා, සමාජෙ මෙයා ලේබල් වෙලා. මෙයාට සමාජයට යන්න බෑ. එතකොට සමාජයෙන් වෙන් වෙලා ඉන්නේ. සමාජයට ගැලපෙන්න බෑ. එතකොට මෙයා ඉන්නේ ඕනම ගැටලුකාරී තත්වයක් වෙන්න පුළුවන්. සමහර විට අපි හිතමුකෝ එයාගේ ඇඟේ ආපු යම්කිසි රෝගී තත්ත්වයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමේ රෝගයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි දිලීර රෝගයක් හෝ ඕනෑම ගැටලුවක්. එයාට සමාජයට මුහු වෙන්න බැරි ඕනම ගැටලුවක්. සමාජයේ ඉදිරියට යන්න බැරි. මුළු ගැන්විලා දැන් අපි කෙනෙක් සමාජයේ ප්‍රතික්ෂේප කරලා මුළු ගැන්විලා ඉන්නවා කියලා. ඒ මුළු ගැන්විලා ඉන්න ඕනම කෙනෙකුට මේ සමාජ සත්කාරය භාවිතා කරන්න පුළුවන්. සරලව මම අර කිව්වා කරුණ තමයි පුද්ගලයෙකුට නැවත සමාජයට හොඳින් ගැලපෙන්න උදව් කරන එක. සමහර වෙලාවට අපිට කෙනෙක් ඉන්න පුළුවන් හොඳ සමාජ සම්බන්ධතා තිබ්බ කෙනෙක්. දැන් අපි මෙහෙම හිතමුකෝ හොඳ පෞල් ජීවිතයක් ගත කරපු කෙනෙක්. එතකොට හොඳ පෞල් ජීවිතයක් නෝනයි මහත්තයයි හරිම සමගියෙන් දරුවොත් එක්ක පෞල් ජීවිතයක් ගත කරපු කෙනෙක්. හැබැයි මොනවා හරි හේතුවකදී බිරිඳ මෙයාව දාලා ගිහිල්ලා. බිරිඳ වෙන පුද්ගලයෙක් එක්ක මේ සම්බන්ධයක් ඇති කරගෙන මේ පුද්ගලයාත් එක්ක ගිහිල්ලා. එතකොට මේ පුද්ගලයා කඩා වැටෙන්න පුළුවන් මම මෙච්චර සමාජ සම්බන්ධතා තිබුණා. මගේ දරුවෝ මේ වගේ තැන්වල ඉන්නේ. මම කොහොමද සමාජයට මුහුණ දෙන්නේ? මම කොහොමද නැවත සමාජගත වෙන්නේ කියන තත්ත්වෙ එන්න පුළුවන්. ඒ වගේ කෙනෙකුටත් මේ සමාජ පුනරුත්ථාපනය භාවිතා කරන්න පුළුවන්. හැබැයි විශේෂයෙන් මම කිව්වේ මම දීර්ඝව කරුණු දැක්කුවේ යම් කිසි ඇබ්බැහියක් හරි යම් කිසි රෝගී තත්වයක් හරි තියෙන කෙනෙක් පවුලත් එක්ක එකතු වෙලා සමාජගත කරවන්නේ කොහොමද කියන. ඒ දෙගොල්ලන්ටම මේ ක්‍රමවේදය භාවිතා කරන්න පුළුවන්. පැහැදිලි වුණාද? ඔව් මිස් උපදේශනයේදී උපදේශනයේ ඔයාට තුලින් ඔව් අපිට ගොඩ ඒගොල්ලන්ව බැරි අයව උපදේශනයෙන් කන්ට්‍රෝල් කරගන්න බැරි අයව ඒ වගේ මධ්‍යස්ථාන වලට යවනවද නැද්ද කියලා තීරණය කරන්න යම්කිසි කාල පරාසයක් තියෙනවද? එහෙම නැත්නම් වෙන දෙයක් තියෙනවද? ඔව් මේකෙදි මෙහෙමයි අපිට මේ පුද්ගලයාව පවුල තුල තියාගෙන පුනරුත්ථාපනය කරන්න බැරි නම් ඒ කියන්නේ දැන් අපි මේක පවුල ඇතුලේ කරන ක්‍රියාවලියක්නේ. ඒකට පවුලේ සහයෝගය අනිවාර්යෙන් ඕනේ. සමහරට මෙයාට යහපත් පවුල් පරිසරයක් නැත්තම් මෙයා පවුලෙන් ප්‍රතික්ෂේප කරනවා නම් මෙයාට සහයෝගය දෙන පවුල් පද්ධතියක් නැත්තම් එතකොට මෙයාට අපිට නැහැනේ පද්ධතියක් නැහැ මෙයාව ඇතුලේ තියාගෙන පුනරුත්ථාපනය කරන්න. මෙයාව කොහොමදවත් මේගොල්ලෝ තියාගන්න කැමති නැහැ. එතකොට ඒ වගේ අවස්ථාවකදී ඒ වගේම මේ පුද්ගලයා තුල හැඟීමක් නැහැ මේක නවත්තන්න. අපි ඒ පුද්ගලයාත් එක්ක කතා කරනකොට අපි ඒ පුද්ගලයාව තක්සේරු කරනකොට අපිට හැඟී යනවා මේ පුද්ගලයාව මේ සමාජේ තියාගෙන පුනරුත්ථාපනය කරන්න බෑ කියන එක.
ඒක අපි අඳුර ගන්න පුළුවන්. අපිට මෙයාගේ තියෙන මත්ද්‍රව්‍ය ඇබ්බැහිය කොහොමද? මෙයාගේ සිතුවිලි කොහොමද? එහෙම නැත්නම් මෙයාගේ චර්යාවන් කොහොමද? එතකොට මේකත් එක්ක මේ පුද්ගලයාව සමාජයේ මැද තියාගෙන අපිට යම්කිසි පුනරුත්ථාපනයක් ක්‍රියාවලියකට ලක් කරන්න බැරි නම් ඒ පුද්ගලයාව අපිට මේ සමාජ පුනරුත්ථාපනයට ගන්න බෑ. එතකොට එයා අනිවාර්යෙන් ආයතන පුනරුත්ථාපනයකට යොමු කරන්න සිද්ධ වෙනවා. පැහැදිලි හරි වුණාද? විස් thank you. ඔව් විස් thank you. මේකේ විශේෂයෙන් මේ පුද්ගලයාගේ කැමැත්ත තියෙන්න ඕනේ. ඒ වගේම පවුලේ සම්පත් පරිසරය. විශේෂයෙන් අම්මා තාත්තා බිරිඳ දරුවෝ මේගොල්ල අපිට මේ ජාලය ඕනේ. මේ සමාජ පුනරුත්ථාපනය කරන්න අනිවාර්යෙන් මේ සම්පත් පරිසරය ඕනේ. ඒක කවුන්සලර් කෙනෙකුට තනියම කරන්න බෑ. ඒ නිසා මේ සම්පත් පරිසරය හොඳට තියෙන කෙනෙක් සමාජ සම්බන්ධතා හොඳට තියෙන කෙනෙකුට තමයි මේක ගොඩාක් වැදගත් වෙන්නේ. අපිට ඒක ඒ පෞල් පරිසරයත් එක්ක කතා කරලා ගොඩනගන්න පුළුවන් තැන් තියෙනවා. සමහර පෞල් වලට පැහැදිලි කරාම ඒගොල්ලෝ යම්කිසි සැලසුමකට එකඟ වෙන තැන් තියෙනවා. ගොඩක් වෙලාවට අර ඇත්තටම අපි මේ වගේ ගැටලුවක් තියෙන කෙනෙක් දිහා අපි බලන කෝණය වෙනස්නේ. අපි ඇත්තටම බලන්නේ සැකෙන් බයෙන්. එතකොට ඒ වගේ තත්වයකදී පවුල ඇතුලේ තියාගෙන මේ ප්‍රතිකාර ක්‍රමයකට යනවා කියන එක යම්කිසි අවදානමක්. එතකොට ඒකෙදි යම්කිසි පාලනයක් කරන්න යම්කිසි අධීක්ෂණයක් කරන්න පවුලේ අයගේ ශක්තිය ඕනේ. බිරිඳගේ ශක්තිය ඕනේ. පියාගේ ශක්තිය ඕනේ. අම්මගේ ශක්තිය ඕනේ. යම්කිසි මේ එහෙම මේ අර මං කිව්වේ පුරුක් මේ හැම පුරුකක්ම එක සමාන ශක්තියකින් මේ පුද්ගලයා මේ වටා එකතු වෙන්න ඕනේ. එක තැනක හරි යම්කිසි බිඳ වැටීමක් සිද්ධ වුණොත් මේ පුද්ගලයා මෙතනින් රිංගලා යනවා. මේක හරිය වැදගත් ක්‍රියාවලියක්. ඇත්තටම සමාජයට ලොකු සේවයක් කරන්න පුළුවන්. මේක පිළිබඳ පුළුල් අවබෝධයකුත් එක්ක මේ පවුලත් එක්ක අපි දිගට මේ ක්‍රියාවලිය කරගෙන යනවා නම් අපිට මේ පුද්ගලයෙක් සාර්ථකව සමාජගත කරන්න පුළුවන් ක්‍රියාවලිය. මේක සාර්ථක වෙලා තින ගොඩක් වෙලාවට අපි භාවිතා කරන ක්‍රියාවලිය. ඒ නිසා මේකේ සාර්ථක තත්වයන් තියෙනවා. ඇතැම් තැනකදී යම් ගැටලුකාරී තත්වයන් ඇති වෙනවා මම අර කිව්ව විදිහට. මොකද ගොඩක් වෙලාවට සමහරුන්ට ඇත්තටම පෞල් පරිසරයක් නැහැ. ගොඩක් වෙලාවට ඔය ඇබ්බැහි වලට ලක් වෙන සමහරු හුඟක් වෙලාවට ඇබ්බැහි වලට ලක් වෙන්නේ එයාට යහපත් පෞල් පරිසරයක් නොමැති වීම මතමයි. තව මොනවා හරි ගැටලු තියෙනවද? ඇත්තටම හරිම සන්තෝෂයි ඔයගලන්ට පැහැදිලි වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මේ වගේ වැදගත් ප්‍රශ්න අහනවා කියන්නේ මම කියපු දේ හොඳටම ඔයගලන්ට පැහැදිලි වෙලා කියන්නේ. මම හිතන්නේ අපි ලබන මාසේ අලුතෙන් කෝස් එක පටන් ගන්නවා. මේවා ගැන අපි දීර්ඝව කතා කරනවා. විශේෂයෙන් මේ ඇබ්බැහිගත පුනරුත්ථාපනයට වගේම ඕනෑම ගැටලුවක් තියෙන කෙනෙක් අපි යහපත් සමාජ සම්බන්ධතා තුලින් මුදවගන්නේ කොහොමද කියන එක අපි දීර්ඝව කතා කරනවා. උපදේශනය කරන හැම කෙනෙකුටම ගොඩාක් වටිනවා. මොකද අපිට එන සේවාලාභීන් විවිධාකාරයි. විවිධාකාර ගැටලු තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගැටලු විසඳන්න අපිට හැම අතින්ම දැනුම කියන එක ඕනේ. හැම දෙයක්ම අපි දැනගෙන අපි අධ්‍යයනය කරන එක වඩා වැදගත් වෙනවා හොඳ සැලැස්මකට යන්න. මම මේකෙදි ගොඩක් වෙලාවට ඔයගලන්ට තක්සේරු කරන ආකාරයේ තක්සේරු කරන ක්‍රමවේද කියලා දෙනවා. ඒක ගොඩාක් වැදගත් වෙයි ඔයගලන්ට මේ යම්කිසි ගැටලුකාරී තත්ත්වයක් තියෙන කෙනෙක්ට ප්‍රශ්නාවලියක් තුලින් කොහොමද මෙයාව තක්සේරු කරන්නේ කියන එක. නිරන්තරයෙන් අපි සාකච්ඡා මාර්ගයෙන් ප්‍රශ්නාවලි මාර්ගයෙන් මේව තක්සේරු කරන්න ඕනේ. මොනවා හරි ගැටලු තියෙනවද? මිස් දැනට පුනරුත්ථාපනය සම්බන්ධයෙන් දැන් සමාජය ගත්තොත් මේ ඇඩික්ෂන් ගොඩාක් වැඩි වෙලා තියෙනවද? ඒකට විශේෂ හේතුන් තියෙනවද? ඔව්.
සමාජයේ ගත්තහම ඇඩික්ෂන් වර්ග තියෙනවා. ගොඩාක් වෙලාවට දැන් යන්නේ ඇඩික්ෂන් එකක් තමයි ෆෝන් ඇඩික්ෂන් එක. විශේෂයෙන් පාසල් දරුවෝ අතර මේ ෆෝන් ඇඩික්ෂන් එක තියෙනවා. අනිත් එක ෆෝන් ඇඩික්ෂන් එකත් එක්ක මේ සෙක්ස් ඇඩික්ෂන් එකත් යනවා. මොකද ගොඩාක් වෙලාවට සෙක්ස් වීඩියෝ වලට ඇඩික්ට් වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. මත්ද්‍රව්‍ය ඒ තත්ත්වයේ එක යනවා. ඒක කොහොමත් මත්ද්‍රව්‍ය සම්බන්ධයෙන්ුත් ඒ නැඹුරු වීම සම්භාවිතාවය වැඩි. ඒ වගේ ගොඩාක් විවිධාකාර ගැටලු තියෙනවා හැබැයි විශේෂයෙන් දැන් තියෙන්නේ ෆෝන් ඇඩික්ෂන් එක තමයි. ඒකයි ඔය ලිංගික ක්‍රියාකාරකම් සඳහා දර්ශන කාමපත් ඒ වගේ දේවල් තමයි ගොඩක් වෙලාවට ඒක අපිට හමු වෙනවා. මත්ද්‍රව්‍ය සම්බන්ධනොත් එහෙමයි පාසල් දරුවෝ යම් යම් ප්‍රවණතා තියෙනවා. ඒක මෙහෙමයි අර ගොඩක් වෙලාවට කෙනෙකුට කියන්න පුළුවන් අපිට යම් පාලනයක් කරන්න පුළුවන් නීති රීති පද්ධතිය තද කරන්න පුළුවන් ඒ වගේ දේවල් තියෙනව නැහැ නෙමෙයි. හැබැයි මේ මොන දේ කරත් යම් යම් අත්හදා බැලීම් තුලින් යම් යම් මත්ද්‍රව්‍ය නිෂ්පාදනය කරනවා. දැන් අයිස් කියන එක අපිට කලින් තිබුණේ නැහැ. ඒ වගේ යම් යම් කණ්ඩායම් විසින් විශේෂ මත්ද්‍රව්‍ය නිර්මාණය කරනවා මේ තරුණ ප්‍රජාව සම්බන්ධයෙන්. ඒකෙදි ගොඩක් වෙලාවට අපිට මේ මත්ද්‍රව්‍ය නිෂ්පාදනය කරන අය එක්කවත් මත්ද්‍රව්‍ය ගෙන්නන අය එක්කවත් මේ අපිට ගනුදෙනු කරන්න බෑ. අපිට ඒගොල්ලත් එක්ක හැප්පෙන්නත් බෑ. අපිට ගොඩක් වෙලාවට අපි ළඟට එන සේවාලාභියව රැකගන්න එක තමයි සේවාලාභියව ඉන් මුදවගෙන යහපත් පුද්ගලයෙක් කරන එක තමයි අපිට පැවරිලා තියෙන රාජකාරිය. කොච්චර නීති රීති තිබුණත් යම් යම් තැන් තියෙනවා ඒවායේ ලිහිල් තත්වයන්. ඉතින් ඒවත් එක්ක ගොඩක් වෙලාවට මේ ඇබ්බැහියන් අපිට අඳුර ගන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට පාරකදී මං හිතන්නේ පාරකට බැස්සත් ඕගොල්ලෝ දකින්න ඇති දැන් තරුණ ළමයි හැමෝම අතර ෆෝන් තියෙනවා. දැන් ඉස්සර වගේ සමාජ සම්බන්ධතා නැහැ. බස් එකක ගියත් මේගොල්ලෝ ගොඩක් වෙලාවට ඉන්නේ ෆෝන් එකේ. මේගොල්ලෝ දන්නේ නැහැ ළඟ ඉන්න පුද්ගලයා කවුද, ඉන්නේ කොහෙද, යන්නේ කොතනද කියන එකවත් දන්නේ නැහැ. මේක ගොඩක් වෙලාවට තව ඉස්සරහට විශේෂයෙන් වැඩි ප්‍රවණතාවයකට එන්න පුළුවන්. ඕගොල්ලන්ට ගොඩාක් මං හිතන්නේ ෆෝන් ඇඩික්ෂන් සම්බන්ධයෙන් ගැටලු මං හිතන්නේ උපදේශනයට ඉස්සරහට එයි. තව මොනවා හරි අහන්න තියෙනවද? ඔයාලට දැනගන්න ඕනම කරුණක් අහන්න. ගැටලු නැත්නම් අපි ලබන මාසේ මේ පාඨමාලාව පටන් ගන්නවා. මේකේ මේ 3 වෙනි මාතෘකාව තමයි මම අද කතා කරේ. මම හිතන්නේ අපි පළවෙනි එක කතා කරද්දී හිටපු නැති අයත් ඇති අද. ඔයගොල්ලෝ මේ පාඨමාලාව තුළදී මම නැවතත් මේක කතා කරනවා. මේක ගැන පැහැදිලි කිරීම කරනවා. ඔයගොල්ලන්ටත් පුළුවන් කරුණු හොයන්න. හැම වෙලාවෙම අධ්‍යයනය කරන්න. අපි ඉදිරියට එන්නේ ඇත්තටම එන සේවාලාභියත් එන ගැටලුත් නවීකරණය වෙමින් පවතිනවා. ඒකත් එක්ක අපිත් හැම වෙලාවෙම උපදේශකවරු විදිහට එහෙම නැත්නම් අපි යම් කිසි සේවාවක් සැලසෙන අය විදිහට නිරන්තරයෙන් අපි දැනුම හොයා ගන්න ඕනේ. අපි කරුණු එකතු කරන්න ඕන. අපි අලුත් ක්‍රමවේද අත්හදා බලන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් එක්ක අධ්‍යාපනයේට ඕගොල්ලෝ යම්කිසි මුදලක් වැය කරනවා කියන එක හෝ යම්කිසි අධ්‍යාපන පාඨමාලාවකට සම්බන්ධ වෙනවා කියන එක ඇත්තටම ඕගොල්ලන්ගේ ඒක අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ ඉදිරි යහපැවැත්මට ලොකු මේ පිටුවහලක්. මොකද එන ගැටලුත් අලුත් වෙනවා. මිනිස්සුත් අලුත් වෙනවා. අපිට දැන් ඊට අවුරුදු ගානකදී හම්බෙච්ච ඇබ්බැහිගත පුද්ගලයා නෙමෙයි මේ වෙනකොට හම්බ වෙන්නේ. දැන් අපිට ඊට
ගොඩක් කාලයකට කලින් අපිට මුණ ගැහුනේ එක්කෝ මෙහි ගංජා බෙහෙලක් ඒ වගේ එහෙම නැත්නම් හෙරොයින්. හැබැයි ඊට පස්සේ අපිට මුණ ගැහෙනවා LSD එතකොට මේ අයිස් වගේ මේ කියන්නේ ලොකු හානිකර මත්ද්‍රව්‍යයන්. මොකද අයිස් වගේ පුද්ගලයෙක් අයිස් වලට ඇබ්බැහි වුණා කියන්නේ එයා මේ අර ලොකු ඩෝපමින් ප්‍රමාණයක් එයාගේ මොලෙන් නිකුත් වෙනවා. එතකොට එයා ඒකට ඇඩික්ට් වෙන සම්භාවිතාවය අර ගංජාවලට වඩා බලනකොට 100,000 ගුණයක් වැඩි. එතකොට එයාට ප්‍රතිකාර කරනකොට අපිට අර ගංජා භාවිතා කරන කෙනාට කරපු ප්‍රතිකාර අපිට අයිස් භාවිතා කරපු කෙනාට කරන්න බෑ. ඒක යම් පාලනයක් යම් ක්‍රමවේදයක් අපිට භාවිතා කරන්න වෙනවා. ඒ පිළිබඳ අපි අවබෝධයක් ලබා ගත යුතු වෙනවා. ඉතින් ඒක ඇත්තටම ඔයගලන්ට ගොඩාක් වැදගත් වෙනවා ඉස්සරහ. ඒ තක්සේරු ක්‍රමවේදات එක්ක යනකොට. ඔවිස් මේ පොඩි බාධා කිරීමක් ඒ කියන්නේ දැන් අපේ ඇත්තටම ලබන මාසේ කියන්නේ මේ මාර්තු මාසේ 23 වෙනිදා දැන් අපි ඒ කියන්නේ සඳ දවස තමයි මේකට යොදවලා තියෙන්නේ. එතකොට සඳ ඉඳන් අපි කෝස් එක ස්ටාර්ට් කරනවා. එතකොට මේ වගේ දැන් මේ ඇඩික්ෂන් සයිකොලොජි සම්බන්ධයෙන් මේකේ ලොකු මාතෘකාවක් ලොකු උපසරයක් එක කතා කරනවා. ඉතින් ඒකට ඔයාලත් කැමති නම් සම්බන්ධ වෙන්න. අපේ ඇඩික්ෂන් සයිකොලොජි අපේ ගෲප් එක තියෙනවා. එතකොට ගෲප් එකට ජොයින් වෙන්න පුළුවන්. පොදු ඉස්කෝලේ පාඨමාලා යටතේ තියෙන WhatsApp ගෲප් එකට ඔයාලා ජොයින් වෙලා ඉතින් ඒකේ අපි දැනුවත් කිරීම ටික කරන්න. සහ LMS එක through ජොයින් වෙන්න පුළුවන්. එතකොට ඒක ගෙවීම් ක්‍රමත් ඔයගොල්ලන්ට කොටස් වශයෙන් ගෙවීම් ක්‍රම කරන්න පුළුවන්. එතකොට ඔයාලට 23 වෙනිදා කියන්නේ 20 ලබන මාසේ එතකොට අපිට වෙන්නේ මිස් ලබන මාසේ සඳනේ ස්ටාර්ට් වෙන්නේ. එතකොට නෙක්ස්ට් වීක් එකේ සඳ අපි පටන් ගන්නවා. එදා ඉඳන් ඔයාලට ඒක ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඒක පොඩි දැනුවත් කිරීමක් විදිහට මතක තියාගන්න. හරි මිස්ටර් අවසරයි අවසාන ටික කරගෙන යන්න. මම හිතන්නේ මම අද කරපු මාතෘකාව ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති. තව දුරටත් ඔයගොල්ලෝට ඇත්තටම මගේ අරමුණ අපි උපදේශනයට සම්බන්ධ යම්කිසි සේවාවක වෘත්තියක යෙදিলা ඉන්න අය. එතකොට අපි ළඟට එන සේවාලාභියට අපෙන් නිවැරදි සේවාව හැම වෙලාවෙම අපි නිවැරදි තැනක ඉඳගෙන අපි නිවැරදි සේවාවක් සලසන්න ඕන. මොකද හේතුව අපි ජීවිතයක් එක්ක ගනුදෙනු කරන්නේ. අපේ වෙන පුංචි අතපසු වීමකින් ඒ පුද්ගලයාගේ ගැටලුවට හරියන පිළිතුර එයාට නොලැබුණොත් එයා අපි හිතන්නේ නැති තැනකට යන්න පුළුවන්. එතකොට මම කැමති ඇත්තටම හැම කෙනෙක්ම අපි සමාජයේ මේ කරන මෙහෙවරත් එක්ක පෞද්ගලිකව අපේ වටිනාකමත් වැඩි දියුණු කරගන්න එක විශේෂයෙන් වටිනවා. ඒකට අපේ දැනුම තමයි අපිට තියෙන එකම වටිනාම ආභරණය. මම ඇත්තටම මගේ මේ ඇඩික්ෂන් සයිකොලොජි පාඨමාලාවෙන් ඕගොල්ලන්ට ඔයගොල්ලෝ ගෙවන මුදලට වඩා විශාල වශයෙන් වැඩි දැනුමක් ඕගොල්ලන්ට ලබා දෙනවා. හේතුව මට ඕන මුදල නෙමෙයි මට ඕන ඕගොල්ලන් මට සර්ටිෆිකේට් එක ගන්න එක නෙමෙයි. මම වඩාත්ම ඒකට මට ඕනේ ඕගොල්ලෝ සාර්ථක උපදේශකවරියක් විදිහට වරේක් විදිහට ඕගොල්ලෝ ළඟට එන සේවාලාභියව සම්පූර්ණයෙන්ම අඳුරගෙන සම්පූර්ණ තක්සේරුවකින් එයාට අවශ්‍ය සම්පූර්ණ ක්‍රියාවලිය කරලා යහපත් පුද්ගලයෙක් විදිහට සමාජගත කරලා ලබන සතුට ලබන වින්දනය මිල කරන්න බැරි සතුට ඕගොල්ලෝ විඳිනවා දකින්න එක තමයි ඕගොල්ලන්ගේ පාඨමාලාව දීම තුලින් මම බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි මගේ අවසාන පණිවිඩය. අපි කරන දේ අපි මිනිස්සෙගේ මං හිතන්නේ මේක ලොකු පින් එකතු කරගන්න පුළුවන් රැකියාවක්. හරිම වටින රැකියාවක්. අපිට මිනිස්සෙගේ ජීවිතයක් වෙනස් කරන්න ලැබෙන අවස්ථාවක්. ඒ නිසා හැම වෙලාවෙම අපි අල්ලගන්න අත නිවැරදි සැලසුමක් අනුව නිවැරදි ක්‍රමවේදයක් අනුව අත දුන්නොත් පුද්ගලයෙක් ගලව ගන්නවා කියන එක අපිට සාර්ථකව කරන්න. මම හිතන්නේ ඕගොල්ලන්ට මම සුබ පතනවා. ඕගොල්ලෝ ඇත්තටම සම්බන්ධ වෙලා වැඩ කරාද මට සහයෝගය දුන්නා. මම හිතනවා ඕගොල්ලන්ට මගෙන් යම් කිසි දෙයක් ඕගොල්ලෝ අද ඉගෙන ගත්තා කියලා ඒක භාවිතා කරන්න. ඕගොල්ලෝ තව කරුණු හොයන්න. මේක භාවිතා කරමින් ඕගොල්ලන්ගේ සේවාලාභින්ට උපරිම යහපත සැලසන්න කියලා ප්‍රාර්ථනා කරමින් ඕගොල්ලන්ට සුබ අනාගතයක් සුබ රාත්‍රිය ප්‍රාර්ථනා කරමින් නතර වෙන්න. බොහොම ස්තුතියි. Thank you, Miss. Right, thank you, Miss. Thank you.